शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि द्वितीयंपि संघं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि बुद्धं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि धम्मं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि तृतीयंपि संघं शरणं गच्छामि शरणागमनं सम्पूर्णं मामभन्ते पानातिपाता वैरमणि सिक्खापदं समादियामि पानातिपाता वैरमणि सिक्खापदं समादियामि अदिन्नादाना वैरमणि सिक्खापदं समादियामि अदिन्नादाना वैरमणि सिक्खापदं समादियामि कामेषु मिच्छाचारा वैरमणि सिक्खापदं समादियामि कामेषु मिच्छाचारा वैरमणि सिक्खापदं समादियामि मुसावादा वैरमणि सिक्खापदं समादियामि मुसावादा वैरमणि सिक्खापदं समादियामि सुरामेरय मज्जपमा दट्टाना वैरमणि सिक्खापदं समादियामि सुरामेरय मज्जपमा दट्टाना वैरमणि सिक्खापदं समादियामि शरणेन सद्दिं पंचशीलं धम्मं साधुकं सुरक्षितं कत्वा අප්පමාදේන සම්පාදේ තබ්බං नामभन्ते තැන්පත් කරන්න යෙදුන සුවඳුමල් පාන් පූජාව ලෝකේ අනන්ත ගුණ ඇත්තා වූ අසමෝ අසම සමෝ මහා කාරුණිකයන් වහන්සේ වූ සම්මා සම්බුදු පියාණන් වහන්සේට පූජා වේවා පූජා කරමි කියන අධිෂ්ඨානය කරගෙන සම්බුද්ධ පූජාවන් පූජා කරමු නිවේදයාමි සම්බුද්ධං वेदयामि सम्बुद्धं විතරාගං මහමුනිං वितरागं महामुनिं නිමන්තයාමි සුගතං निमन्त्रयामि सुगतं ලෝකජිත්තං නරාසභං लोकजित्तं नरासवं යාවතා භගවා ලෝකේ यावता भगवा लोके නිට්ඨිය තව සාසනං वित्तेय तव शासनं තාවතා පතිගන්නාතු तावता पतिगन्हातु පූජා ලෝකානුකම්පයා पूजालोकानुकम्पया සුගන්ධිකාය වදනං सुगन्धिकाय वदनं අනන්ත ගුණගන්ධිනා अनन्त गुणगन्धिना ගන්ධිනාහං ගන්ධේන सुगन्धिनाहं गन्धेन පූජයාමි තථාගතං पूजयामि तथागतं සාරප්පදිත්තේන मनसारपदित्तेन දීපේන තමදං සිනා दीपेन कमदंसिना ලෝකදීපං සම්බුද්ධං विलोकदीपं सम्बुद्धं පූජයාමි තමෝනුදං पूजयामि तमोनुदं වන්නගන්ධ ගුණෝපේතං वर्णगन्धगुणोपेतं ඒතං කුසුම සන්තතිං एतं कुसुमसन्ततिं පූජයාමි මුනින්දස්ස पूजयामि मुनिन्दस्स සිරිපාද සරෝරුවේ श्रीपाद सरोरुहे පූජේමි බුද්ධං කුසුමේන නේන पूजेमि बुद्धं कुसुमेन नेन නේන මේ තේන ලබාමි මොක්ඛං येन मे तेन लभामि मोक्षं කම්මිලායාති යතයි ධම්මේ uppammilaयाति यथा इदं मे ආයෝ තථායාති විනාශ භාවං कायो तथा याति विनाशभावं සුගන්ධං සීතලං කප්පං सुगन्धं शीतलं कप्पं ප්‍රසන්න මధుරං සුභං प्रसन्नमधुरं शुभं පානීයමේතං භගවා पानीयमेतं भगवा තිගන්න
උත්තම අධිගන්නාතු උත්තම අදිවාසීතනෝ බන්තේ අදිවාසේතුනෝ බන්තේ ගිලාන පච්චයං ඉමං ඊලාන පච්චයං හිමං කම්පං උපාදාය අනුකම්පං උපාදාය පතිගන්හාත උත්තම අධිගන්නාතු උත්තම සුදවත්තුද සුදවත්තුද වන්නවත්තුද වන්නවත්තුද රසවත්තුද රසවත්තුද මේ සියලු පූජාව මේ සියලු පූජාවෝ මාගේ බුදුරජාණන් වහන්සේට මාගේ බුදුරජාණන් වහන්සේට පූජා කරමි පූජා කරමි පූජා වේවා පූජා වේවා පූජාම වේවා පූජාම වේවා සාදු කියන්නේ සාදු තෙරුවන් ගුණස්ති කරමු මා සමග මේ ගාථා ධර්මයෙන් ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති ස්වාකාතෝ භගවතා ධම්මෝ සම්දිත්තිකෝ අකාලිකෝ ඒනිපස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝයිති සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ යතිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ සාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණේයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති චෛත්‍යරාජන් වහන්සේ බුදුරජාණන් වහන්සේ වන්දනා කරමු වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේ සුපතිට්ඨිතං ශාරීරික ධාතුමා බෝධින් බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයං අකා පත්තෝ සබ්බං යුතං සත්තා වන්දේ තං බෝධිපාදපං ඉමේ තේ මා බෝධි ලෝකනාතේන පූජිතා අම්පිතේ නමස්සාමි බෝධිරාජා නමස්තුතේ තකයි වචනය සමා කරගමු කායේන වාචා චිත්තේන ප්‍රමාදේන මයා කතං අච්චයං කමමේ බන්තේ පූරිපඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ ධම්ම සම්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර දෙවියන්ට ඥාතින් පුණ්‍ය අනුමෝදනා කරමු ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා
පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු මං පරන්ති ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ මේ කරගත්තා වූ සියලු කුසල ධර්මයන් හේතු කොටගෙන මේ හැමදිනාටම සංසාර ජීවිතේ පුරාවට කිසියම් බාලයේගේ අසුරකටපත් නොවේවා කල්යාණ මිත්‍ර සම්පත්තිය නිබඳව නිරතුරුව ලැබේවා අවසාන වශයෙන් උතුම් නිර්වාණ සාන්තියෙන් සැනසෙන්න මේ පින් හේතු වේවා කියන අදිෂ්ඨානෙ ප්‍රාර්ථනාව ඇති කරගෙන ප්‍රාර්ථනා ගාථාව කියමු ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝතු යාව නිබ්බානපත්තිය ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝතු යාව නිබ්බානපත්තිය ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝතු යාව නිබ්බානපත්තිය සත්‍යංග ධර්ම ශ්‍රවණ ප්‍රතිමෙන් හැමදෙනාම තුන්වතාවක් নমස්කාරය समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्ग मोक्खदं ධම්මස්සවන කාලෝ අයං භදංතා ධම්මස්සවන කාලෝ අයං භදංතා ධම්මස්සවන කාලෝ අයං භදංතා අද දිනේ ධර්මදේශනේ සහ දන්සලේ සදැහැති දායකත්ව දරන්නේ ඉන්දුනිල් මහතා ඇතුළු මිතුරු කැල මම මේ අවස්ථාවේදී ඉන්දුනිල් මහතාට ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා මේ ස්ථානයට පැමිණලා අපගේ ස්වාමින් වහන්සේට ඊටාම ගරු බුහුමන් සහිතව ආරාධනා කරන්නට ධර්මදේශනය ආරම්භ කරන ලෙස සාදු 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 අවසරයි ස්වාමී නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස සබ්බේ ධම්මානත්තාති යදා පඤ්ඤාය පස්සති අත නිබ්බින්දති දුක්ඛේ සමග්ගෝ විසුද්ධියා සදා බුද්ධ සම්පන්න පින්වත්නි අද දවසේත් මේ හැමදෙනාම සදී පැහැදී සිටින්නේ උතුම් බුදු පියාණන් වහන්සේ අපේ ජීවිතයට ලබා දෙන්න යෙදුන සැනසෙල්ලේ මාර්ගය නිවීමේ මාර්ගය කියන ඒ උතුම් සද්ධර්මය අපේ ජීවිතයට එකතු කරගන්නේ කොහොමද? අපේ ජීවිතයට මේ දේවල් එකතු කරගෙන මේ ජීවිතේ සාර්ථක කරගන්නේ කොහොමද? දුක් නිවා ගන්නේ කොහොමද කියන වග පැහැදිලි කර ගැනීම සඳහායි එකතු බාධා වෙලා ඉන්නේ. ඉන්නත් හැමදාම මතක් කරනවා වගේ ධර්ම දේශනාව ආරම්භ කරන්න මත්තෙන් අපිට
මතක් කරන්න කාරණාවක් තියෙනවා අදත්. බුදු පියාණන් වහන්සේ දේශනා කරපු ධර්මය හේතුඵල ධමයක් කියලා අපි කවුරුත් දන්නවද නැද්ද? මේ හේතු ඇති කල්හි මේ දේවල් සිදුවේ, මේ හේතු නැති කල්හි මේ දේවල් සිදු නොවේ. ඒක එහෙමමයි. ඒක බුදුරජාණන් වහන්සේගේ සකස් කරපු ධර්මයක් නෙවෙයි. ඒක ස්වභාව ධර්මයේ තියෙන නියමය. ස්වභාව ධර්මයේ කිසිම දෙයක් හේතුවක් නැතුව ඉබේ සකස් වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ මේ ධර්මය මේ විදිහයි කියලා හෙලිපෙහෙලි කරලා දුන්නා. ඒක හදපු එකක්, බුදු පියාණන් වහන්සේ නිර්මාණය කරපු ධර්මයක් නෙවෙයි. බුදුරජාණන් වහන්සේගේ ධර්මය කියලා අපි කියන්නේ මේ ලෝකයේ තියෙන ඇත්ත తත්වයේ තියෙන ධර්මතාවය බුදුරජාණන් වහන්සේ අපිට පැහැදිලි කරලා දුන්නා. ඒ කියන්නේ මේක මේ ලෝකයේ තියෙන ස්වභාවයක්. හේතු තියෙනකොට ඒ හේතු අනුව තමයි ඒ කාරණා සිද්ධ වෙන්නේ. එතකොට හැම එකක්ම සිද්ධ වෙන්නේ එකකට එකක් හේතු වෙලා නම්. අපි දැන් යම්කිසි ධර්මයක් සාකච්ඡා කරනවා නම් ඒ ධර්මයේ තුලින් අපි කියනවා නම් නිවීමක්, සැනසීමක්, තියෙන ගැටලුවක් විසඳෙනවා කියලා. ඒකත් එකකට එකක් හේතු වෙන්න ඕනද නැද්ද? එහෙනම් මට කිසිම අයිතියක් නැහැ මේ අය ඉදිරියේ මෙන්න මෙහෙම කියන්න. මේක කරලා බලන්න මෙහෙම වෙයි. එහෙම කියන්න බෑ. එහෙම කිව්වොත් එතන හේතුඵල ධම සාකච්ඡා වෙන්නේ නැහැ. අඩුවක් තියෙනවා. ධර්ම දේශනාව ශ්‍රවණය කරනකොට මේ ඇත්තන්ට අනිවාර්යෙන් දැනෙන්න ඕනේ ධර්ම දේශනාව ඉවර වෙනකොට හරි මෙන්න අපිට ගැටලුවක් තිබ්බා. මෙන්න මේ ගැටලුව මේ විදිහට කරොත් මේ විදිහට කටයුතු කරොත් මේක අනිවාර්යයෙන්ම මේ ප්‍රශ්නේ විසඳෙනවමයි කියලා දැනෙන්න ඕනේ. එකකට එකක් පැහැදිලිව. එකකට එකක් හේතු වෙලා ප්‍රත්‍ය වෙලා. එහෙනම් මගාරින්නේ නැතුව වෙනත් තැනකට කල්පනාව යවන්නේ නැතුව කියන දේවල් එකකට එකක් ගලප ධර්ම ශ්‍රවණය කළොත් අපිට අනිවාර්ය විසඳුමක් හම්බෙන්න ඕන කරන්න ඉස්සෙල්ලා. මොකක්ද කරන්න ඉස්සෙල්ලා කියන්නේ? තමන් ඒ දේ කරලා බලන්න කලින් මේ දේ කරොත් මේ දේ වෙනවා කියලා පැහැදිලිව දැනෙන්න ඕන. එහෙම දැනුනොත් කිසි බයක් නැතුව ඒ දේ කරන්න පුළුවන්. එහෙම නේද? එහෙනම් විවෘත අභියෝගයක් තියෙනවා. ධර්ම දේශනා ඉවරනහම මට ටිකක් ඕනනම් ඔන්න කට්ටියට එකතු වෙලා සෞත්තුවක් දාන්න පුළුවන් හාමුදුරුවෝ. පටන් ගන්නකොටම නිකන් අමුතු ලොකුකමක් කියවුවා නේද? බලන්න කියලා නිකන් ඔට්ටුවක් ඇල්ලුවා වගේ නේද? බලමු මෙහෙම එකක් තමයි මං කියන්න යන්නේ කියලා. ඉතින් මේ කිව්වද එහෙම නෑනේ කියලා ඔන්න අන්තිමට හැම කෙනෙකුටම අවස්ථාවක් තියෙනවා අන්න එහෙම කියන්න. මොකද්ද? අපිට කිව්වේ නම් කරන්න ඉස්සෙල්ලා මේ දේ කෙරුවොත් මේ ප්‍රශ්නේ විසඳෙනවාය කියලා ලොකුවට වගේ කිව්වා. හැබැයි ඉතින් එහෙම එකක් මේ ධර්ම දේශනාවෙන් හෙලිපෙහෙලි උනේ නෑනේ කියලා කියන්න බලාගෙන විමසිල්ලෙන් ඉන්න. නේද? අන්තිමට ටිකක් චෝදනාවක් කරන්න බලාගෙන විමසිල්ලෙන් ඉන්න මේ දේ කෙරුවොත් මේ දේ සිද්ධ වෙනවා කියලා හාමුදුරන්ගේ ධර්ම දේශනාවේ එහෙම එකක් නෑ කියලා කියන්න බලාගෙන ඉන්න ඕනේ. නිකන් අල්ලගන්න වගේ හිටියොත් හොඳයි. නේද? හොඳයි. දැන් අපි බලමු මේ ඉස්සෙල්ලා අපි තියෙන ප්‍රශ්නයක් තියෙනවද කියලා බලමු. විසඳන්න ඉතින් විසඳන්න නම් ප්‍රශ්නයක් තියෙන්න ඕනේ. ඉතින් පළවෙනි කාරණාව තමයි ඵලයක් තියෙනවද ප්‍රශ්නයක් අපිට තියෙනවද කියලා විමසලා බලන්න. මම මේ අත්තන්ගේ මෙහෙම අහනවා. මේ අනුන්ගේ දේවල් හින්දා බාහිර ලෝකයේ දේවල් හින්දා හිත පෑරෙන ගතියක් නැද්ද? නේද? හිත පෑරෙන ගතියක් තියෙනවා. මේ හිතේ ස්වභාවයක් තියෙනවා. හිත පෑරෙනවා. නපුරු වචන, නපුරු ක්‍රියා, කැමැති නැති දේවල් කරන හින්දා ඒ වගේ ගොඩාක් දේවල් වලින් හිත පෑරිලා කොච්චර හොඳින් ඉඳ හැදුවත් මොකක් හරි අතුලාන්තයෙන් ගැටලු සහගත තත්ත්වයක් එනවාමයි. ඒක මේ බාහිර ලෝකේ තියෙන දේවල් බලන්න. විශේෂයෙන් අනිත් අය කරන වැරදි හින්දා අනිත් අය මේ ඉන්න අය විදෝනවා. කවුරුවත් වැරදි කරන්නේ විදවන්නේ වෙන කවුරුවත් අපරාධ නේද? එහෙම එකක් මේ හිත ඇතුලේ සකස් වෙනවා පින්න. එහෙම එකක් වෙනවා.
ඉතින් මට කියන්න පුළුවන් ආ එහෙනම් එහෙම නොකරගෙන ඉන්නකෝ ඉතින්. ඊට පස්සේ කවදාක්වත් අනුන්ගේ වැරදි වලට තැවෙන්න එපා කියලා ආදරෙන් අවවාදයක් දීලා ගියා කිව්වා. පුළුවන්ද එහෙම කරන්න? අනුන්ගේ වැරදි වලට ආයෙ තැවෙන්නේ නැතුව ඉන්න පුළුවන්ද? පුළුවන් නම් මෙතනින් බණ ඉවරයි ආයෙ කරදරයක් නැහැ බණ අහන්න දෙයක් නැහැ. මොකද කියන්නේ පුළුවන්ද? ඔන්න තේරුම් ගන්න ඕන දෙයක්. එතකොට මෙහෙම කියනකොටම තියෙනවා. දැන් මං අවවාදයක් දෙනවා අනුන්ගේ වැරදි වලින් තැවෙන්න එපා කියලා. තමන් වැරද්දක් කළා නැත්නම් ඉතින් තැවෙන්න එපා. ඉතින් ඒක හොඳ සාධාරණ කතාවක් නේ. එහෙම කිව්වහම ඒක පුළුවන්ද කියලා මං අහපුවාම කල්පනා කරලා බලන්න පුළුවන්ද කියලා. එතකොට මම බලෙන් තැවුණා නෙවෙයි. මට කියයි කවුරු හරි මම බලෙන් අනුන්ගේ වැරදි මේ පැත්තට ගත්තා නෙවෙයි. මම මොකටද අනුන්ගේව ගන්නෙ? ගන්නවා නෙවෙයි අනුන්ගේ දේවල් අනුන් වැරදි කරපුවාම මෙහෙ රිදෙනවා. නේද? තරහ එනවා යාලත් එක්ක. පශ්චාත්තාප ඇති වෙනවා. ඉතින් මොකද කරන්නේ වෙනවනේ. එපා කිව්වට ඉතින් පුළුවන් නේද? අතේ තියෙන මල් පෝච්චිය අතහැරලා දාන්න කිව්වම දඩාස් ගාලා අතහැරලා දාන්න පුළුවන්. ඒ වගේ අනුන්ගේ වැරදි ටික අතහැරලා දාන්න කිව්වට එහෙම අතහැරෙනවද? එහෙම අතහැරෙනවා නම් කෝච්චි වලට පණීද මිනිස්සු නේද? අතහැරලා දාලා නිකන් ඉන්නවා. මේ ජීවිතය අතහරින්නේ නැහැ. ප්‍රශ්නේ අතහැරලා දාලා නිකන් ඉන්නවා. ප්‍රශ්න අතහැරෙන්නේ නැහැ. එහෙනම් අනුන්ගේ පැත්තෙන් වැරදි පශ්චාත්තාප පුළුවන් තරම් එන ස්වභාවයක් ඔය හිතවල තියෙනවා. ඒක ගැටලුවක්ද නැද්ද? ඒක ගැටලුවක්. එහෙනම් ඔන්න දැන් ගැටලුව හොයාගත්තා. එහෙම ගැටලුවක් අපිට තියෙනවා. ගැටලුවක් තියෙන හින්දා මොකද කරන්න ඕනේ? විසඳුමක් හොයන්න ඕනේ. විසඳුමක් හොයන්න නම් ගැටලුවට හේතුව මොකක්ද කියලා බොහොම හොඳට කල්පනා කරලා බලන්න. දැන් ඉතින් හේතුව හොයමු. හරිද? මං කියනවා මේ ජීවිතේ කාලෙම මේ ජීවිත කාලෙම Tamanට මොනවා හරි දුකක් ඇති වුණා නම් ඒ ඔක්කොම උනේ බලාපොරොත්තු කඩ වෙච්ච හින්දායි කියලා කියනවා. බලන්න හරිද කියලා. දැන් ඉක්මන නැගිටලා කියනවා එහෙම නෑ බලාපොරොත්තු කඩ වෙච්ච නැති හින්දා හැදිච්ච දුකක් මට තියෙනවා. එකක් හරි තියෙනවා නම් කියන්න බලන්න. ඇති වෙච්ච දුක් ටිකක් ඉතින් කල්පනා කරලා බලන්න ඕන. අම්මනේ ඇති වුණා අපේ. මම බලාපොරොත්තු වෙලා හිටියේ නෑ නැති වෙයි කියලා වුණා. කවුරු හරි මට නපුරු වචනයක් කිව්වා. මට හිත රිදුණා. රිදුනේ මොකද? මං කවදාක්වත් නපුරු වචනයක් කියයි කියලා බලාපොරොත්තුවක් තිබ්බේ නෑ. අසනීපයක් හැදුණා දැන් දුකෙන් ඉන්නවා. ඇයි දුකෙන් ඉන්නේ? මං කවදාක්වත් මේ වගේ අසනීපයක් මට හැදෙයි කියලා බලාපොරොත්තුවක් තිබ්බේ නෑ. ඒතර බලාගෙන ගියාම ඔක්කොම දුක් ඇති වෙලා තියෙන්නේ මොකද? බලාපොරොත්තු තිබිලා. එහෙනම් ඔන්න එක හේතුවක් හොයාගන්න. නේද? දැන් හේතු හොයාගෙන යන් කොතනින්ද මේක නවත්තන්න පුළුවන් කියලා මාත් එක්කම සාකච්ඡා කරගෙන හොයාගෙන යන්න. දැන් එහෙනම් මේ දුක් ඇති වෙන්න මේ නපුරු වචන වලට අරව මේවා ඔක්කොටම අපිට මේ දුක් ඇති වෙන්න හේතුව තමයි බලාපොරොත්තු ඇති වීම නේද? බලාපොරොත්තු ඇති. මම දැන් ප්‍රශ්නයක් අහන්න යන්නේ. දැන් ආයෙ මට කියන්න පුළුවන් අර පරණ උත්තරේ මොකද්ද? එහෙනම් ඉතින් බලාපොරොත්තු ඇති කරගන්න නැතුව ඉන්න. එහෙම වුණොත් ආයෙ බණ ඉවරයි එතනින්ම. මොකද කියන්නේ? පුළුවන්ද? නේද? දැන් තේරෙනවද මේක මට අයිති වැඩක් නෙවෙයි වගේ. බලාපොරොත්තු මම ඇති කරගත්තද මගේ හිතේ බලාපොරොත්තු ඇති වුණාද? එක එක දේවල් දකිනකොට එක එක දේවල් අහනකොට විඳිනකොට මේ හිතේ බලාපොරොත්තු ගොඩ නැගුණා. මංවත් දන්නේ ඒක වෙලා කියලා. එක එක්කෙනා කෙරෙහි එක එක දේවල් කෙරෙහි බලාපොරොත්තු ඇති වුණා. නේද? එහෙනම් ඔන්න ප්‍රශ්නේ දැන් බලාපොරොත්තු ඇති කරගන්න නැතුව ඉන්න කිව්වට හරියන්නේ නැහැ. මේක මේ නිකම් මේ තෙතරදි කෑල්ලක් වගේ එකක්. ඒකට වතුර තෙතරදි කෑල්ලකට අපි කියනවා මේ වතුර උරන්නේ නැතුව ඉන්න. වියලිතදි කෑල්ලකට. වේලිච්චරදි කෑල්ලකට කියනවා වතුර උරන්නේ නැතුව ඉන්න කියලා. ඒකට වතුර කිට්ටු වෙච්ච ගමන් උරා ගන්න. නේද? ඒ වගේ මේ හිතේ බලාපොරොත්තු ඇති වෙනවා. දැන් සමහර බලාපොරොත්තු ඉෂ්ට වෙලා සන්තෝෂයෙන් ඉන්න අතරේ සමහර ඒවා නැහැ. ඊට පස්සේ තියෙන ගැටලුව කියන්නේ එක බලාපොරොත්තුවක් ළඟා වෙනකොට තව එකක් කොහොම හරි දාගන්නකොට තව දෙකක් තුනක් ඇති වෙනවා. නේද? ඉතින් මේක කවදාකවත් ඉවර නැහැ. ඔන්න කිසිම බලතලයක් නැති කෙනෙක් කල්පනා කරන ප්‍රාදේශීය සභා මන්ත්‍රී කෙනෙක් වෙන්න තිබ්බනම් කොච්චර හොඳද ඕම් බලාපොරොත්තුවක් ඇති වෙනවා. ඔන්න දැන් වෙනවා එයා ප්‍රාදේශීය සභා මන්ත්‍රී කෙනෙක්. දැන් එයාට ලොකු අඩුපාඩුවක් තියෙනවා. පළාත් සභාවට යන්න ඕනේ කියලා.
කොහොම හරි පළාත් සභා මන්ත්‍රී කෙනෙකුත් වෙනවා. දැන් හරි තවත් ඉන්නේ ලොකු අඩුපාඩුවකින්. නේද? පාර්ලිමේන්තු මන්ත්‍රී කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් එහෙමත් වෙනවා. ඒත් හරි දුකෙන් ඉන්නේ. ඇයි? ඇමති කෙනෙක් වෙන්න ඕනේ. ඇමති වෙනවා. ඒත් දුකෙන්. මහ ඇමති වෙන්න ඕනේ. ඉතින් ඕක ඉවර වෙන්නේ නැහැ. එකක් ඉවරනකොට එකක් ඇති වෙනවා. අපේ මුළු ජීවිතේම මේ වෙනකම් එහෙමද නැද්ද? ඉතින් හැමදාම මූණු එල්ලගෙන නේද ඉන්නේ. ඉතින් මොකවත් හම්බුන්නේ නැහැ වගේ. නේද? ඇයි? මේ බලාපොරොත්තු එහෙනම් දැන් ඔන්න තව ප්‍රශ්නයක් ආවා. බලාපොරොත්තු ඇති නොකරගෙන ඉන්න කිව්වට හරියන්නේ නැහැ. ඒක වෙනවා මේක. නේද? දැන් බලමු බලාපොරොත්තු ඇති වෙන්නේ මොකද? ඉතින් ඒක හේතුඵල ධම කියලා මම කලින්ම කිව්වනේ එකකට එකක් අපි ගලපගෙන යම් බලන්න මේකද එළි වෙනකන් කතා කරත් ඉවර වෙන්නේ නැතේද මම නම් දන්නේ. නෑ දැන් කොහොම හරි කරගන්න වෙනවනේ මේ වැඩේ. නේද? ඉතින් එකක් හොයාගෙන යන් හේතු මොකද කියලා. හැබැයි ඒත් එක්කම තමන්ගේ පැත්තෙන් විමසන්න මේ කියන එකට ප්‍රතිවිරුද්ධ මොන හරි කියන්න තියෙනවද? ඔය බොරුද කියන්නේ කියලා හොඳට බලාගෙන ඉන්න. දැන් මේ වෙනකන් කිව්ව දේ ඇත්තද බොරුද? නේද? දුක් ඇති වෙන්නේ බලාපොරොත්තු කඩවීම. එහෙනම් බලාපොරොත්තු ඇති නොකරගෙන ඉන්න බැලුවා. ඒක හරියන්නේ නැහැ. බලාපොරොත්තු ඇති වෙනවා. දැන් බලන්න බලාපොරොත්තු ඇති වෙන්නේ මොකද? මං කිව්වොත් කැමැති දේ අකමැති දේ කියලා දෙයක් තියෙන හින්දායි බලාපොරොත්තු ඇති වෙන්නේ කියලා. කැමැති දේ ඒ විදිහටම තියාගන්නත් අකමැති දේ වෙනස් කරන්නත් හැම වෙලේම බලාපොරොත්තු ඇති වෙනවා. බලන්න හරිද කියලා. හිතේ යම් දෙයක් ගැන කැමැත්තක් ඇති වෙන ස්වභාවයක් තියෙනවා. හිතේ යම් දෙයක් ගැන අකමැත්තක් ඇති වෙන ස්වභාවයකුත් තියෙනවා. කැමැති දේවල් ඒ විදිහටම තියාගන්නත් බලාපොරොත්තුවක් තියෙනවා. අකමැති දේවල් වෙනස් කරගන්නත් බලාපොරොත්තුවක් තියෙනවා. හරිද කතාව? නේද? එහෙනම් ඔන්න දැන් ආයෙ විසඳුමක් හම්බුණා. දැන් මම කියනවා එහෙනම් කැමැති දේව කැමැති අකමැති නැති කරගෙන ඉන්න. බලාපොරොත්තු ඇති උනේ කැමැති අකමැති තියෙන හින්දානේ. එහෙනම් කියනවා එහෙනම් කැමැති අකමැති කියන ඒවා ඇති කරගන්න නැතු ඉන්න. එතකොට බණ ඉවරයි. හරිද? පුළුවන්ද? කවුරු හරි කිව්වොත් ඔක්කොම එක හඬින් කිව්වොත් හරි පුළුවන් අපි ඒක කරගන්නම් කියලා අපිට පුළුවන් ඉවර කරන්න. ආයෙත් කියන්න දෙයක් නැහැ. එතකොට ආයෙ කැමැති අකමැති නැහැ. ඊට පස්සේ බලාපොරොත්තු නැහැ. ඊට පස්සේ කඩවීම නැහැ. දුක් නැහැ. එහෙනම් එහෙනම් දැන් පුළුවන් ද කැමැති අකමැති නැති කරන් ඉන්න පුළුවන්? ඒකත් කරගන්නවා නෙවෙයි සිද්ධ වෙනවා. එහෙනම් දැන් ඔන්න තවත් හේතුවක් හොයාගත්ත කැමැති අකමැති එක දේවල් අපේ හිතවල පහළ වීම තමයි. එතකොට මේ පහළ වෙන දේවල් ගැන බලාපොරොත්තු ඇති වෙනවා. බලාපොරොත්තු ඇති වෙනවා. දැන් ඉතින් හොයාගන්න ඕනේ බලාපොරොත්තු ඇති වෙන්නේ නැති විදිහට අපිට මේක මොකද මේ දැන් මෙහෙමයි. කැමැති දේවල් අකමැති දේවල් පිළිබඳ අපිට අදහස් ඇති වුණාට අපිට දැනෙනවා නම් දැන් ඔන්න දැන් මේ බලන්න. අපිට එකපාරටම කැමැත්තක් ඇති වෙනවා ලංකාවේ ජනාධිපතිතුමා වෙන්න ඕනේ. අනිත් එක මේ අවුරුද්දෙම මං ජනාධිපති වෙන්න ඕනේ කියලා කැමැත්තක් ඇති වෙනවා. පුළුවන්ද? එහෙමනම් ඒ කැමැත්තක් ඇති වුණාට ඒකට ළඟා වෙන්න බැරි නම් බලාපොරොත්තු ඇති වෙනවද? අපිට කැමැති අකමැති ඇති වෙනවා. ඇති වුණාට අපිට ළඟා වෙන්න පුළුවන් නම් තමයි මේ පිළිබඳ බලාපොරොත්තු ඇති වෙන්නේ. නේද? ඉරයි හඳයි ගෙනල්ලා කරත්තයක් හදන්න ඕන කියලා හිතෙනවා. නේද? ඉතින් කැමැත්තක් තියෙනවා. ඉරයි හඳයි ගෙනල්ලා කරත්තයක් හදන්න තියෙනවා නේද? මොකද දැනද මම එහෙම එකක් කියනකොට මේ හාමුදුරන්ට ඔළුව හොඳ නැද්ද කියලා හිතේ. ඊට වැඩි දේවල් ඉස්සරහට හම්බ වෙනවා මේ කරන දේවල්. ඔය ඉරයි හඳයි ගෙනල්ලා කරත්ත හදන එක හොඳයි කියලා හිතෙන දේවල්. ඉතින් ඒකයි මම එහෙම කියන්නේ. ඉරයි හඳයි ගෙනල්ලා කරත්තයක් හදන්න ඕනේ රෝද දෙක හයි කරලා කියලා කෙනෙකුට හිතුනොත් හදිස්සියේ එයාට ඒ ගැන බලාපොරොත්තු ඇති වෙන්නේ නැහැ. ඒකට කැමැත්තක් ඇති වෙනවා. ඒ වුණාට බලාපොරොත්තු ඇති වෙන්නේ නැයි. ඒක කරන්න බෑ. එතකොට කැමැත්ත ඇති වුණත් කරන්න බෑ කියලා තේරුනොත් බලාපොරොත්තු ඇති වෙන්නේ නේද? කැමැත්ත ඇති වුණත් කරන්න බෑ කියලා තේරුනොත් බලාපොරොත්තු ඇති වෙන්නේ නැහැ. ඔන්න ඔය මූලධර්මය තියාගෙන අපි යම් බලන්න දැන් අපිට මේ බලාපොරොත්තු ඇති වෙන්නේ කැමැත්තක් හෝ අකමැත්තක් තියෙන්නත් ඕනේ. ඊළඟට ඒක මට ළඟා වෙන්න පුළුවන් ඉලක්කයක් කියලා දැනෙන්නත් ඕනේ. ළඟා වෙන්න පුළුවන් මේක කවදාකවත් කරන්න බෑ කියලා තේරුනොත් කැමැති වුණත් බලාපොරොත්තු ඇති වෙන්නේ නැහැ.
නේද? කවදාක්වත් කරන්න බෑ කියලා තේරුනොත් අකමැති වුණත් ඒ අකමැත්ත වෙනස් කරගන්න ඕනේ කියලා බලාපොරොත්තුවක් ඇති වෙන්නේ නැහැ. එහෙනම් කැමැති අකමැති තිබුණත් ඒක අපිට කරන්න පුළුවන් සීමාවේ තියෙනවා කියලා දැනෙන හින්දායි ඒ ගැන අපිට බලාපොරොත්තු ඇති වෙන්නේ. ඒක පිළිගන්නවද? එහෙනම් ඔන්න අපිට පුංචි ඉඩක් හම්බ වෙනවා දැන් මෙතෙන්දී මේ කරන්න පුළුවන්ද බැයිද කියන එක බලාගත්තා නම් සමහර විට මොකක් හරි විසඳුමකට එන්න පුළුවන්. දැන් අපි යන තව උදාහරණයකට මේකේ தත්ත්වය හොයාගන්න. අම්මෙකුට තාත්තෙකුට පින්නත් නේ ඉන්නවා කියලා හිතන්නකො බොහෝම කීකරු පුතෙක්. දැන් මේ ළමයා හොඳට ඉන්නවා කිසි කරදරයක් නැතුව දැන් මේ ළමයා හොඳට ඉගෙන ගන්නවා. එතකොට දැන් අම්මටයි තාත්තටයි පුදුමාකාර බලාපොරොත්තු ඇති වෙනවා මේ ළමයා ගැන. ඇති කරගන්නව නෙවෙයි ඇති වෙනවා. අවුරුදු 17ක් 18ක් 20ක් යනකොට මේ ළමයා අය කිසිම විදියකින් කියන දේ අහන්න නැති විදිහට හිතුවක්කාරම වෙනවා. දැන් අම්මටයි තාත්තයි ටික ටික බලාපොරොත්තු කැඩෙනවා. කැඩුනට හරි දුකෙන් ඉන්නේ. නමුත් බලාපොරොත්තු අයින් වෙලා නැහැ. දැන් තව ටිකක් කල් යනකොට කිව්වොත් කරන්නෙම නැහැ. එපා ගියොත් අනිවාර්යෙන් කරන මට්ටමටපත් වෙනවා. කොහොම කාලයක් බලනවා මෙයාව හරියයිද කියලා. මෙයාගේ හිතුවක්කාරකම කවදාකවත් හරියන පාට නැහැ. මෙයා දැන් හිතුවක්කාර විවාහයකුත් කරගන්නවා. කිසිම විදියකින් අම්මයි තාත්තයි කියන දේ අහන්න ඕන්න ඔහම වෙනකොට මේ ළමයා ගැන මේ අම්මටයි තාත්තටයි මොකද හිතෙන්නේ? දැන් අර Tamanට සලකයි හොඳයි අපි කියන විදිහට ඉඳී කියලා හිතෙනකොට මේ ළමයා ගැන ඇති උනේ මොකද්ද? සතුටක්. නේද? බලාපොරොත්තුවක් ඇති වුණා. දැන් ඇති වෙන්නේ මේ සතුට වෙනුවට මොකද්ද? කලකිරීමක්. දැන් අම්මගේ තාත්තගේ හිතේ කලකිරීමක් තියෙනවා. ඒ විතරක් නෙවෙයි නිකන් බලාපොරොත්තු අඩු වෙගෙන එනවා. නේද? දැන් අම්මයි තාත්තයි තවත් බලාගෙන ඉන්නවා එන්න හරියන්නේම නැහැ. දැන් ඔන්න සමහරලාට කියනවා කෙනෙක් ඇවිල්ලා කියනවා ඉතින් ඔයාලට නම් ඉතින් පුතෙක් ඉන්නවනේ. අපේ හිටියට වැඩිය හොඳයි. නැත්නම් එයාගෙන් නම් මොනවත්වත්ම බලාපොරොත්තු වෙන්න පුළුවන්කම නැහැ. බලාපොරොත්තු වෙන්න පුළුවන්කම නැහැ. මොකද තන්නේ කරම හිතුවක්කාරයි කියලා තේරුණා. ආය හදන්නම බෑ. ආය මේ පැත්තට ගන්නම බෑ. මෙයා අපිට කවදාකවත් සලකන්නේ නැහැ කියලා ස්ථීර වශයෙන් තේරුණා. අපි කියන විදිහට ඉන්නෙම නැහැ මෙයා කියලා තේරුණා. අන්න එහෙම තේරෙනකොට මොකද වෙන්නේ? අර බලාපොරොත්තු කැඩිලා යනවා. බලාපොරොත්තු කැඩිලා යනවා. හරිද? යම් දෙයක් තේරුණොත් පින්වත්නි අපි කියන විදිහට තියෙන්නෙම නැහැ කියලා කොහොමවත්ම ඒ ගැන බලාපොරොත්තුවක් අපේ හිතක ඇති වෙන්නේ නැහැ. ඒක හරිද? නේද? එතකොට බලන්න දැන් එක පැත්තකින් ඕක. ඊළඟට මම අහනවා මේ මගේ කියලා හැඟීම් ඇති වෙන්නේ මොකද මේක ඒවා ගැන? දැන් ඕකත් ඔළුවේ තියාගෙන මේකත් අපි පොඩ්ඩක් අවධානය යොමු කරමු. සමහර දේවල් වලට අපි මගේ කියනවා සමහර දේවල් වලට මගේ කියන්නේ මොකද දැන් ඔන්න බලන්න මේක හොඳට තේරුම් ගන්න මේ ශරීරයට තමන්ගේ ශරීරයට මගේ ශරීරය කියනවා. තමන්ගේ දරුවාගේ ශරීරයට මගේ ශරීරය කියන්නේ මොකද මේ මගේ ශරීරය කියන එකේ අත් උස්සන්න පුළුවන් නැවිදින්න පුළුවන් ඕනනම් නිදා ගන්න පුළුවන්. අර දරුවාගේ ශරීරයේ අතක් උස්සන්න අපිට මෙහෙ ඉඳන් බෑ. නේද? ඒකින්ද මේකට අපි මගේ කියන්නේ මට ඕන හැටියට තියාගන්න පුළුවන් කියලා දැනෙන හින්දා මට ඕන හැටියට තියාගන්න අර ළමයාගේ ශරීරයට වැඩිය මට ඕන හැටියට තියාගන්න පුළුවන් හින්දා මට සිතුවිලි තියෙනවා මේක මගේ කියලා. හරිද? ඊළඟට තමන්ගේ දරුවාට කියනවා මගේ දරුවා කියලා. හැබැයි අල්ලපු ගෙදර ළමයාට කියන්නේ නෑ මගේ දරුවා කියලා. ඇයි ඒ? අල්ලපු ගෙදර ළමයාව මට පාලනය කරන්න බෑ. මට ඕන හැටියට තියාගන්න බෑ. හැබැයි මගේ අදහසක් තියෙනවා මගේ ළමයාව පුළුවන් කියලා. නේද? ඊළඟට ගමේ තියෙන තමන්ගේ ගෙදරට කියනවා මගේ ගෙදර කියලා අනුන්ගේ ගෙවල් වලට මගේ ගේ කියන්නේ. ඒත් එමය මගේ ගේ මට ඕනෑ හැටියට දඟලන්න පුළුවන්. වෙන තැනකට ගියාට ඒක මට වුණ විදිහට ඉන්න බෑ. රටේ තියෙන ගමට මගේ ගමට කියනවා මගේ ගම කියලා අනිත් ගමකට කියන්නේ නැහැ. ඇයි ඒ? දැන් අනිත් ගමට ගිහිල්ලා කාගෙන් හරි ටිකක් බැනුම් එහෙම ආගෙන කියනවා එන්නමක්කෝ අපේ ගමට. නේද? මගේ ගමට හෙට ආවම මට ඕන විදිහට. එහෙනම් මට ඕන විදිහට තියාගන්න. දැන් මෙහෙ ඉන්නකොට කියන්නේ නැහැ මගේ රට කියලා ලංකාවට ගියාම කියනවා මගේ රට කියලා. ඇයි ඒකේ මෙහෙම නෙවෙයි ඕන එකක් දඟලන්න කරන්න කියන්න පුළුවන් Taman කැමති විදිහට.
තමන් කැමති විදිහට තියාගන්න පුළුවන් කියන හැඟීමත් එක්ක මගේ කියන හැඟීමත් වැඩි වෙනවා. ඒතර මගේ කියන්නේ අපි මොනවටද? අපේ බලාපොරොත්තුවක් තියෙනවා නම් තමන් කැමති විදිහට තියාගන්න පුළුවන් කියලා. අර බලාපොරොත්තු තියන්න පුළුවන් නම් ඒවට අපි කියනවා මගේ කියලා. හෙට උදේ වෙනකොට අනිත් අය නැගිටින්න නැතුනට මට මේක නැගිටවන්න පුළුවන්. ඒකින්ද මං කියනවා මේක මගේ. නේද? මට ඇවිද්දවන්න පුළුවන්. ඒකින්ද කියනවා මගේ කියලා. ඒතර මගේ කියන දේවල් ගැන බලාපොරොත්තු අඩුද වැඩිද? මගේ කියලා දේවල් තියෙනවා නම් ඒවා ගැන බලාපොරොත්තු වැඩි. දැන් අර දෙමව්පියන්ටත් අර දරුවා ගැන මගේ කියන හැඟීමකුයි තිබුණා. හරිද? ඒකින්ද බලාපොරොත්තු තිබුණා. දැන් නිකන් හිතෙන්නේ අපේ කෙනෙක් නෙවෙයි වගේ අප්පා පිට කෙනෙක් වගේ යාගේ හැසිරීම කියලා බලාපොරොත්තු හිතුවක්කාර නම් කඩ වෙනවා. නේද? හොඳයි. දැන් ඔය මගේ කියන හැඟීමත් එක්ක ඔන්න මම දැන් තව උදාහරණයක් ගන්නවා. අපි ජීවත් වෙනවා කියලා හිතන්න කුලී නිවසක. කුලී නිවසක ජීවත් වෙනකොට ඒ නිවස ගැන බලෙන්වත් අඩුම ගානේ මගේ කියන හැඟීමක් ඇති කරගන්න පුළුවන්. බලෙන්වත් කුලී නිවස ගැන මගේ කියන හැඟීමක් ඇති කරගන්න බෑ. ඇයි? හොඳටම දන්නවා ඒක මගේ නෙවෙයි කියලා. ඇයි ඒ? මාත් කියන්නේ ඒක තමයි. අන්න හරි. ඒකේ අපිට කැමති විදිහට පුළුවන් නේ. උත්සව ගන්න පුළුවන්, මල ගෙවල් ගන්නත් පුළුවන්, දොරවල් වහන්නත් පුළුවන්, දොරවල් අරින්නත් පුළුවන්. නේද? ඔක්කොම කරන්න පුළුවන්. අන්න හරි. මොකද වෙනස් කරන්න බෑ. එච්චරද බලන්න කුලී නිවස අරගෙන. කුලී නිවස ගත්තාම පින්වත්නි, ඒ කුලී නිවසේ සැලැස්ම ප්ලෑන් එක ඇන්දේ මන්ද? නෑ. නේද? සැලැස්ම හැදුවේ මම නෙවෙයි. ඒකේ පාට ගෑවේ මමද? මං කැමති පාටද ගාලා තියෙන්නේ? නෑ. එතකොට ඒක දැන් මට කඩන්න පුළුවන්ද? කඩලා වෙනස් කරන්න පුළුවන්ද? බෑ. එතකොට මම මේකේ සදාකාලික ඉන්නද මේ ඉන්නේ? නෑ. නේද? යන්න කිව්වොත් යන්න ඕනේ. හදිසිය කිව්වොත් එimhe අපිට ඔය ගේම් භාගයක් ඕනේ කියලා. භාගයක් දීලා භාගයක ඉන්න වෙනවා. සම්පූර්ණයෙන් යන්න කිව්වොත් යන්න වෙනවා. එහෙනම් සැලැස්ම හදාගත්තේ අපි නෙවෙයි. වෙන කවුරු හරි හදපු එක ඉන්නේ. නේද? වෙන කවුරු හරි හදපු එක ඉන්නවා. ඊළඟට යන්න කිව්වොත් යන්න වෙනවා. සම්පූර්ණයෙන් යන්න කිව්වොත් යන්න වෙනවා. මට ඕන පාට එකේ ගන්නත් බෑ. මට ඕන විදිහට කෑලි දාන්නත් බෑ. නේද? මොකක්වත් කරන්න බෑ. ඉතින් ඉන්න නම් පුළුවන්. ඉන්න ගමන් ඉතින් සුද්ධ කරන්න පුළුවන්, දොරවල් වහලා යන්න පුළුවන්, දොරවල් අරින්න පුළුවන්, උත්සව ගන්න පුළුවන්, ඒවා කරන්න පුළුවන්. ඔන්න ඔය කාරණා ටික හින්දා මගේ කියලා සිතුවිලි මාත්‍රයක්වත් එන්නේ නැහැ. හරිද? දැන් බලන්න අපි ඉන්න කුලී නිවස ගැන. හැම කෙනෙක්ම ඉන්නවා නිවසක. මේක කොයි වගේ එකක්ද කියලා. කොහොකද? මේක නේද? තමන් ඉන්න ශරීරය ගැන අපි චුට්ටක් ඔන්න අවධානය යොමු කරන්න බලමු. මේ ඊට කලින් මම මෙහෙම අහන්නම්. මේ හම්බෙලා තියෙන මූණට කැමතිද? මොකද කියන්නේ? ඒ මොකද කැමති වෙන්න ඕන ඇති මොනවා කරන්නද කියලා. ඇයි අපි එහෙම කියන්නේ? ඒ කියන විදිහෙම තේරෙනවද කැමති වෙන්න ඕන ඇති මොනවා කරන්නද ඇයි? මට ඒක වෙනස් කරන්න හම්බෙලා තියෙන මූණට නේද? ඉතින් තියාගෙන ඉන්න වෙලා. ඇයි තියාගෙන ඉන්න වෙලා තියෙන්නේ? ඒක මට වෙනස් කරන්න බෑ. ඕක මට ඕන ඇටියට හදාගෙනද? නෑ මේ මූණ මම මට ඕන ඇටියට හදාගෙන නෑ. මට ආපු මූණ ඒක. නේද? ඒක මම කරගත්ත එකක් නෙවෙයි. මම කරගත්තා නම් මේක මීට වැඩිය හොඳට කරගන්නවා. නේද? හොඳයි දැන් ඒ කියන්නේ අර කුලී නිවසේ සැලැස්ම හැදුවේ මම නෙවෙයි. කුලී නිවසේ සැලැස්ම හැදුවේ මම. ඒක හදලා තියෙන්නේ මට ඕන විදිහට නෙවෙයි අර කුලී නිවස. මේකත් හදලා තියෙන්නේ මට ඕන විදිහට නෙවෙයි. මූණ විතරක් නෙවෙයි. උස, මහත, නේද? ගාලා තියෙන පාට කුලී නිවස ගෑවේ මට ඕන පාට නෙවෙයි ගාපු එකට මං ගියේ. නේද? ඒ වගේ මේකත් බලන්නකෝ. නේද? ඇවිල්ලා තියෙන පාටත් එක්ක ඉන්න වෙලා. තමන්ට ලැබිලා තියෙන පාටේ ඉන්න වෙලා ඒක වෙනස් කරන්න බෑ. නේද? අර බලන්න කුලී නිවසේ අපි තින්ත ගන්න ගියොත් එහෙම ගුටි කන්න වෙනවා. ඒ වගේ මේ ඒක තව කොහොම හරි ගුටි කාගෙන හරි ගෑවේ හැකි මේකේ පාට නම් කොහොමවත්ම වෙනස් කරන්න බෑ. නේද? ඒකේ වගේ මේකේ කෑලි හදා ගන්නත් බෑ. ඒකේ අපි කිව්ව කාමර වෙනස් කරන්න බෑ මොකක්වත් කරන්න බෑ කියලා. ඒතර කුලී නිවස ගැන පින්වත්නි අර ලක්ෂණ ඔක්කොම තියෙද්දි අපිට මගේ කියන හැඟීමක් ආවේ නැහැ. නේද? මොන ලක්ෂණද? මම හදාගත්තේ නැති හින්දා මට පවත්ත ගන්න බැරි හින්දා මට ඕන විදිහට පාට ගන්න බැරි හින්දා
මට ඕනෙට තියාගන්න බැරි හින්දා මගේ කියන හැඟීමක් ආවේ නැහැ. මේකත් ඒ විදිහමයි. ඒ වුණාට මේක ගැන මොකද කියන්නේ? මගේ ශරීරය නේද? එකම ලක්ෂණ දෙකක තියෙද්දි මේකට මගේ කියලා හැඟීමෙන්වත් අරකට මගේ නෙවෙයි කියලා හැඟීමෙන්වත් නේද? එහෙනම් වැරදීමක්ද නැද්ද? මේක මගේ කියලා මට හිතෙනවා නම් වැරදීමක්ද නැද්ද? පැහැදිලි වශයෙන්ම වැරදීමක්. නේද? පැහැදිලි වශයෙන්ම වැරදීමක් එතන තියෙනවා. එහෙනම් අපි මේ ශරීරයට මගේ කියන්නේ මට ඕන හැටියට තියාගන්න පුළුවන් කියලා වැරදිලා. මේක කුලී නිවස වගේ. නේද? දැන් තව බලමු. දැන් ඔන්න බෑග් එකකට බඩු දාගෙන කරේ එල්ලන් යනවා. කවුරු හරි අපිට මේ බඩු ටික දාලා දීලා තියෙනවා. හරිද? කවුරු හරි අපිට බඩු බෑග් එකක් දීලා අරන් යන්න කියලා. ඉතින් දැන් කරේ දාගෙන යනවා. යනකොට කවුරු හරි ඇවිල්ලා අපිට කියනවා අනේ මේ ඕක ඇතුලේ තියෙනවනම් මට පැන්සලක් අරන් දෙන්නකෝ කියලා. දැන් අපි මොකද කියන්නේ? මං හිතන්නේ ඇති පොඩ්ඩක් ඉන්න හොයන්න ඕනෑ කියලා ඉතින් හොයන්න ඕනේ. නේද? එහෙම කියනකොට මේක ඇතුලේ පැන්සලක් තියෙනවද කියලා අපිට දැනෙන්නේ නැහැ. දැනෙන්නේ නැති හින්දා අපි කියනවා ඒ බෑග් එක මගේ ශරීරය නෙවෙයි කියලා. ඒ බඩු මල්ල මගේ ශරීරය නෙවෙයි කියලා කියනවා. ඇයි ඒකට මගේ ශරීරය නෙවෙයි කියන්නේ? ඒක මට දැනෙන්නේ නැහැ. එහෙනම් යමක් දැනෙන්නේ නැත්තම් ඒක මගේ වෙන්නේ නෑ නේද? දැන් මං අහන මෙයාගේ වකුගඩුව දැනෙනවද? දැන් මම වකුගඩුව කිව්වා දැනෙනවද? තාම දැනෙන්නේ නැහැ. දැන් කියනකොට දැනෙන්නේ නැහැ. ආමාශය, පිත්තාශය, අග්න්‍යාශය මේක ඇතුලේ තියෙනවා මම දැන් ලයිස්තුවක් කියවුවා දැනෙන්නේ නැහැ. එහෙනම් මේක ඇතුලේ තියෙනවා මගේ කියලා ගන්න පුළුවන්ද? නේද? අර පැන්සල නම් හොයන්න ලේසි. කවුරු හරි කියනවා මේ ඔය තියෙන ලක්ෂණ හැටියට ඕක ඇතුලේ පිළිකාවක් තියෙනවා වෙන්න ඕනේ කියලා. පිළිකාවක්ද දන්නේ නැහැ කියනවා. දැන් මොකද කරන්න වෙන්නේ? හොයන්න ඕනේ. පැන්සල හෙව්වා වගේ. ඒ හොයන එක පැන්සල් හොයනවා වගේ බෑග් එකේ පැන්සල් හොයනවා වගේ ලේසි නෑ. නේද? ස්කෑන් කරන්න ඕනේ, අරවා කරන්න, මේවා කරන්න ටෙස්ට් කියලා. ඉවරක් නැති જાති කරලා මොනවද ඒ කරන්නේ? ඇතුළ හොයනවා. නේද? එහෙනම් Tamanට දැනෙන්නේ නැහැ මේක ඇතුලේ. වෙන්නේ මොකද්ද කියලා දැනෙන්නේ නැහැ. එහෙනම් කොහොමද මගේ කිව්වේ? ඒකත් පැත්තකින් තියන්නකෝ. තවත් මොනවා හරි ඕක මගේ කියලා කියන එකට සාධක මගේ නෙවෙයි කියන සාධක තියෙනවද කියලා බලන්න හොයලා බලන්න. දැන් පින්වත්නි මේ දවල්ට කෑව නේද? කෝ දැන් ඒක? කොහෙද? මන්නම් දන්නේ නැහැ. ඒකට අම්ල වැක්කිරුවේ මං අන කරලද? ඒක දිරවන්න අවශ්‍ය කරන ශ්‍රාවයන් වැක්කිරුවේ මම කිව්වද? අද මං තෙල් ටිකක් වැඩියෙන් කෑවා. එහෙනම් අරවා ටිකක් වැඩියෙන් දාන්න, මේවා ටිකක් වැඩියෙන් දාන්න කියලා මම හිතලා දැම්මද? ඒවා වැටිලාද? එහෙනම් මං කරලාද? නෑ. දැන් මම එකපාරටම කියනවා මේ මං දැක්ක මේ කට්ටිය පන්සිල් ගන්නකොට හුස්ම ගත්තේ නෑ කියලා කිව්වොත් කියයි එහෙමනම් මැරෙනවනේ කියලා නේද? එහෙනම් මං ඉතින් එක හිලා කියනවා නෑ ගත්තෙම නෑ කියලා. එතකොට ඔන්න සැකයක් උපදිනවා. ඇත්තට ගත්තේ නැද්ද දන්නේත් නෑ. ඇයි? මම ඒක කරේ නෑ. දැන් කියනකම් මං දන්නේ මං හුස්ම ගන්න කෙනෙක් කියලා. ඊළඟට මං ඔන්න කියනවා SP හෙලනවා නේද? එතකොට දැන් මාස 3කින් 4කින්වත් මතක් වුන්නේ නැහැ මං SP හෙලන කෙනෙක් කියලා. ඒක කවුද ඒක කළේ? මන්ද? මම හිතලා හුස්ම ගැනීමක් නැත. මම ආහාර දිරවීමක් කරන්නේ නැත. නේද? ඊළඟට මම SP හෙලන්නේ නැත. නේද? ඔන්න දැන් ඉඳලාමත් ඔන්න ලංකාවේ එහෙම ඉතින් ඔන්න දැන් ආණ්ඩුවෙන් සීනි වැඩි කරනවා. හදිස්සියෙන් බලනකොට සීනි ගාන වැඩි. ඉතින් ඔන්න අම්මලා තාත්තලා ඉල්ලගෙන බලන්නකෝ අනේ සීනි වැඩි කරලා දැන් ඉතින් මේ වැඩි කියලා. නේද? ඉතින් ආණ්ඩුව ඉතින් අපිට පාලනය කරන්න බෑනේ. නේද? ඒකින්ද ආණ්ඩුව මගේ නෙවෙයිනේ. මගේ නම් දන්නවා මං කරන හරි ආණ්ඩුව මට පාලනය කරන්න බෑනේ. ඉතින් එන ගානට ගන්න ඕනේ. ඔය කියන විදියට මොන්න සමහර අය ඇවිල්ලා කියනවා මේ සීනි වැඩි වෙලා. කොහෙද? ශරීරේ. නේද? සීනි වැඩි වෙලා කියලා කියනවා. ඉතින් මම පාලනය කරලාද? බෑ මොකක්වත් කරන්න බෑ නේද? අද මෙච්චරයි ඊයේ මෙච්චරයි කිය බල කියන්න වෙලා ඉතින් එයාගේ වැඩ. එතකොට මේ එකක්වත් මේ ශරීරය ගත්තාම පින්නත් මම කරන දේවල්ද කෙරෙන දේවල්ද නේද? මට ඕන හැටියට කරගන්න පුළුවන්ද? හිතාගෙන හිටිය අත් උස්සනවා කකුල් උස්සනවා ඒකින්ද මේ ඇවිදිනවා ඒකින්ද මේක මට ඕන හැටියට තියෙන හිතුවක්කාර එකක් නෙවෙයි කියලා. දැන් මේකේ හිතුවක්කාරකම කොහොමද දන්නේ?
නේද? අර දරුවා හිතුවක්කාර නම් අම්මලාට බලාපොරොත්තු නැති වෙලා ගියා. මේ ශරීරය ගැන බලන්න මෙයා හිතුවක්කාරද කීකරුද? හරි කීකරුයි නේද? බලන්න කීකරුකම කොහොමද කියලා. කීකරු විතරක් නෙමෙයි මෙයා මහා දරුණු හිතුවක්කාරයෙක් අපිට ඔක තේරෙන්නේ. හරිද? පළවෙනි කාරණේ බලන්න කීකරුද කියලා කී සැරයක් නම් දැන් දන්න කාලේ ඉඳන් මේක පිරිසුදු කරාද? මෙයාගේ වැඩේ මහා ඕනේ නැති වැඩමයි කරන්නේ. නේද? දැන් බලන්න කවුරු හරි තරහකාරයෙක් ඉන්නවා නම් අපි මොකද කරන්නේ සාමාන්‍යයෙන් කට්ටියක් එකතු වෙලා කුණු වෙච්ච බිත්තර හොයාලා ගහනවා. ඒ මොකටද ඒ කුණු වෙච්ච බිත්තර වලින් ගහන්නේ තරහකාරයින්ට? ගඳ ගහන්න. නේද? මේ මගේ කියලා හිතාගෙන ඉන්න ශරීරේ මටත් මොකද කරන්නේ? ඇතුලෙන් කුණු බිත්තර වලින් ගහනවා. නහයෙන් එළියට ධම්මනවා, කනෙන් එළියට ධම්මනවා, කටෙන් එළියට ධම්මනවා. නේද? ඉතින් මගේ වැඩේ ඒව සුද්ධ කරන්න ඕනේ. නේද? ශරීරයේ කොහෙද ඇතුලෙන් එළියට එන්න තැනක් තියෙන හැම තැනින්ම එන්නේ කිසිම සුවඳ දෙයක් එළියට දාන්නේ නැහැ. නේද? එහෙනම් මේක මම කැමතිද එහෙම ගඳ જાති එළියට එනවට? ඉතින් මොකද කරන්නේ? විලි ලැජ්ජාවේ බෑ කියලා උදේ ඉඳන් හැන්ද වෙනකම් මේක සුද්ධ කර කර අර සෙන්ට් ගගහා අරන් යන්න ඕනේ. නේද? කොච්චර මේක සුද්ධ කරත් එයා හිතුවක්කාරකම කියන්නේ නිකන් කිලුඩු කරනවා නෙවෙයි ගඳම ගඳ ඒවා තමයි මේක ඇතුලෙන් එළියට එන්නේ. කවුරුවත් කැමති දේ වැඩේට මගේ නම් එහෙම කරගන්න පුළුවන් වෙයිද? කවදාක්වත් එහෙම පුළුවන් කමක් නැහැ. එහෙනම් ඇයි අපි මේකට මගේ කියන්නේ කියලා ගැටලුවක් එනවා. නේද? හරියට කුණු බිත්තර වලින් දමල ගහනවා වගේ නේද? තමන්ගේ ශරීරයෙන් එළියට එන්නේ ගඳ. මේකේ ස්වභාවය තේරුම් ගන්න. අපි මුලා වෙලා ඉන්නේ මේකේ ඇත්ත ස්වභාවය අපි දකින්නේ නැහැ. මේ ශරීරවල තියෙන ලෝභයෙන් හින්දා ලෝභයට වැහිලා. ඇත්ත ගැන විමසනකොට ඔන්න අපිට තේරෙනවා මේ ශරීරයේ ස්වභාවය. ඊළඟට මේක හිතුවක්කාරද නැද්ද බලන්න පුදුම වදයක් දෙනවා. ඔන්න අපි හිතමු කවුරු හරි ඉන්නවා. අපිට ඇවිල්ලා කියනවා මේ ඔතනින් නැගිටින්න කියනවා. අපි ඉතින් ආනේ කමන්නේ නැහැ කියලා නැගිටිනවා. හරිද? ඊට පස්සේ කියනවා ඉඳ ගන්නවා. ආයෙ අපි එතනින් ඉඳ ගන්නවා. ආයෙ අපිට කියනවා නැගිටිනවා. ආයෙ නැගිටිනවා. දැන් ඔහොම කීප සැරයක් කරොත් එහෙනම් අපිට මොනවා වෙයිද? හොන්දට කේන්ති යනවා. මොකද්ද මේ කරන වැඩේ? මම මේ කරන දෙයට මම මේ ඔළුව පාත් කරගෙන ඉන්න හින්දා තමයි ඔක්කොම වෙලා තියෙන්නේ කියලා ඔන්න පටන් ගන්නවා. දැන් බලන්න ඔය ඉඳගෙන ඉන්නකොට මොකද කරේ කියලා අපේ ශරීරයට දැන් මේ ඇතුලෙන් මොකද අපේ ශරීරය අපිට කරේ? එක සැරයක් කිව්වා වම් කකුල උඩින් දැන් දකුණු කකුල තියාගන්න කියලා. ඊට පස්සේ මොකද කරන්නේ? කකුල් මාරු කරලා මෙහෙම තියාගන්න. නේද? ඊට පස්සේ චුට්ටකින් මොකද කිව්වේ? දැන් හෙල්ලෙන්නවත් බැරුව ඉන්නේ කට්ටියෝ කිව්වම. දැන් චුට්ටකින් මොකද කිව්වේ? අපේ ශරීරයෙන් අපිට කියනවා දැන් ඉතින් ආයෙ පරණ තිබ්බ විදිහට තියාගන්න. එහෙම තියාගන්න. ඊට පස්සේ කියනවා නෑ ආයෙ පරණ තිබ්බ විදිහට තියාගන්න කියලා. හොඳයි අපි හිතුවක්කාර වෙලා හිටියොත් මොකද කරන්නේ? නෑ මං තියාගන්නෙම නෑ මේ විදිහටම ඉන්නවා කියලා හිටියොත් හොඳට රිද්දනවා. නේද? ඉන්න බැරි වෙනකන් රිද්දනවා. ඉතින් මොකද කරන්න ඕනේ? හරවන්න ඕනේ. නේද? මව් කුසේ පිළිසිඳ ගත්ත දවසේ ඉඳන් හරවන එක තමයි වැඩි. හොල්ලන එක තමයි වැඩි. ඇයි හෙල්ලෙන්නේ නැතුව ඉන්න බෑ මේක රිද්දනවා. එහෙනම් කීකරුද? කීකරුද සැපද දෙන්නේ වදද දෙන්නේ? පුළුවන් තරම් ඉල්ලන දේ දෙන්න වෙලා මෙයා කියන දේ හිතුවක්කාර දරුවෙක් වගේමයි නිකන් නෙවෙයි නේද? කියන්නේ ගන්නවා කකුල ඔතනින් ගන්නවා ඔහොම අන්න එහෙම අනක් මේ ගැස්සෙන් එන්නේ. එහෙනම් මේ ශරීරයේ කීකරුද කියලා බලන්න අපි හිතාගෙන හිටියා කීකරුයි කියලා එහෙම කීකරු පාටක් පේන්න නැහැ. ඊළඟට ඔහොම ඉන්නකොට ඉන්න දෙන්නේ නැහැ. ගින්නක් පත්තු කරනවා බඩේ. නේද? දැන් කනවා කියනවා. ඉතින් මොකද කරන්න ඕනේ? අලියටත් තියෙන ওই ප්‍රශ්නේ අපිටත් තියෙන ওই ප්‍රශ්නේ. අලියත් මොකද කරන්න යනකොට ලොකු කිතුල් කොටයක් උස්සන් යන්න ඕනේ. නේද? එයාත් ඉතින් යනවා සලම් බලන් ගාලා. නේද? කිතුල් කොටයකුත් උස්සන් යනවා. අපිත් කොහේ හරි යන්න ලෑස්තුනොත් ඉස්සෙල්ලාම දැන් අර භාවනා කරන කට්ටියටත් ඉතින් නේද? කට්ටිය ගිහිල්ලා නේද? ඉස්සෙල්ලාම මොනවද දෙන්න ඕනේ? ආහාර ටික දෙන්න ඕනේ. අපිත් කොහේ හරි ගමනක් යන්න ලෑස්තුනොත් ඉතින් පාසලයක් බැලගෙන ඉබි කට්ට වගේ අරක උස්සන් යන්න ඕනේ. යන තැනක බත් එකයි වතුර එකයි උස්සන් යන්න ඕනේ. නැත්තම් මේකේ ඉන්න දෙන්නේ නැහැ අපිට. නේද? කොච්චර දුන්නත් ඒක හරියන්නේ නැහැ. ඉන්න දෙන්නේ නැහැ දාඩිය ධම්මනවා. නේද? ඉතින් පිරිසුදු කරන්න ඕනේ. ඉතින් මේක එතකොට මේ වගේ ස්වභාවයක් තියෙන ශරීරයක් අපිට ලැබිලා. සීතලයි කියනකොට උස්නේ හදලා දෙන්න ඕනේ. උස්නයි කියනකොට සීතල හදලා දෙන්න ඕනේ. බඩගිනි කියනකොට බඩට මොනව හරි දාන්න ඕනේ. පිපාසයි කියනකොට ඒත් එහෙමයි. ඊළඟට ඔන්න මේ රජ්ජුරුවොත් එක්ක සාකච්ඡාවක් ඇවිල්ලා ඉතින් ආයෙ හෙල්ලෙන්නවත් බෑ.
හරිද? ආය මේ ශරීරයට රජතුමත් එක්ක සාකච්ඡාවක් කියලාවත් බෑ. උච්චාර ප්‍රස්තාව කම්ම කියලා කියන වැසිකිලි කැසිකිලි අවස්ථාවක් තාවත් ඉතින් එයා ආය රජුරුවත් එක්ක ඉන්නේ පොඩ්ඩක් ඉන්න කියලා ඒ කතා නෑ. නේද? යන්න වෙනවා. නේද? ඒ තරම් හිතුවක් අර ආයේ ඇති තැනක් නැති තැනක් ගැළපෙන තැනක් නොගැළපෙන තැනක් ඒවා බැලිල්ලක් නෑ. ඒ වගේ මහා අවනඩු වෙන වැඩ තමයි නේද? මහා හිතුවක්කාර කිසිම විදියකින් Tamanට වසඟයට ගන්න බැරි ස්වභාවයක් තියෙන මේ ශරීරයට අපි කියනවා මගේ. දැන් මොකද කියන්නේ? පොඩි වැරදීමක්ද ලොකු වැරදීමක්ද වෙලා තිබිලා තියෙන්නේ? ඇයි අපිට මේක දැනෙන්නේ නැත්තේ? අපි මෙන්න මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ආකාරයට මේක දිහා බැලුවේ නැහැ. බලන්න දැනගෙන හිටියෙත් නැහැ. ලෝභ, දේශ, මෝහින්ද අපෙන් මේවා වැහිලා ගියා. මේ ශරීර ගැන තියෙන ලෝභයෙන් අපේ හොඳයි කියලා වැරදිලා ඇති කරගත්ත දීගයක් වගේ මේක නිකන්. ලෝභකමට වැරදිලා අනේ අපේ හොඳයි කියලා ඉවරලා වැරදි දීගයක ගියොත් අන්තිමට මොකද වෙන්නේ? ටික දවසක් යනකොට නේද බැඳගත්ත බෙරේ ගහ ගන්න වෙනවා කියලා ඉතින් කොහොම හරි ඉන්නවා. ඉතින් කාගෙන ඉන්නවා. නේද? ඒ වගේ දැන් ඉතින් හම්බෙච්ච එකනේ මේක. මේ සංසාර ජීවිතේ වෙච්ච වැරද්දින්ද මේ වගේ ශරීරයක් හම්බෙලා මෙයා ඉතින් පුදුම වද ගොඩක් දෙන වද ඊළඟට තව ටිකක් කල් යන්න ඕන බලන්න. දැන් නම් ඔළුව කැහුවොත් කහ ගන්න පුළුවන් අත උස්සලා. නේද? තව ටිකක් කල් යනකොට මොකද වෙන්නේ? ටිකක් වයසට එහෙම යනකොට ඔන්න අත් දෙක උස්ස ගන්න බැරි වෙනවා. එතකොට ඉතින් කැසුවොත් ඉන්න වෙනවා කසන්න නැතුව. මැස්සෙක් වැහුවොත් එලවන්න නැතුව ඉන්න වෙනවා. ඊළඟට මේ නමන්න පුළුවන් කකුල් කාලයක් එනවා ඉන්දි කටු තුඩු වලින් අනිනවා වගේ නමන්න බෑ. ඉතින් කෙලින් තියාගෙන ඉන්න ඕනේ. දැකලා තියෙනවද එහෙම ඉන්න අය? නේද? කොයි වෙලාවෙ මේ වගේ තත්ත්වයට ඒ කියන්නේ මෙයා අධික හිතුවක්කාරයෙක් බවට කොයි වෙලාවෙපත් වේද කියලා කියන්න බෑ. කාලයකට මොකද කරන්නේ? නායෙන් කටින් දානවා සෙම. ඉතින් ලේන්සු අරන් යන්න ඕනේ, හූරන්න ඕනේ. කොච්චර හිරුවත් ඉවරක් නෑ. නේද? කාලයකට මේකේ උෂ්ණත්වය වැඩි කරනවා. ඉතින් මට කියන්න පුළුවන්ද මේක අඩු කරන්න කියලා? මොකවත් කරන්න බෑ. මේ ඉන්නවට වැඩිය හපන්, ගඳ ගස්සනවට වැඩිය හපන් තව රෝග පීඩා මේකේ ඇති වෙන ස්වභාවයක් තියෙනවා. ඇහේද, කනේද, නාසයේද, දිවේද, ශරීරයේද, දතේද කියලා ගණ්ඩ දෙයක් නැති චක්කු රෝගෝ, සෝත රෝගෝ, ගාන රෝගෝ, ජීව්‍යා රෝගෝ, කන්න රෝගෝ, මුඛ රෝගෝ, සීස රෝගෝ ඔය විදිහට ඔන්න බුදුරජාණන් වහන්සේ ලයිස්තුවක්ම දීලා තියෙනවා. අපි මේව එකක්වත් බැලුවේ නැහැ. ඒව ගැන හිතුවෙත් නැහැ. හිතුවේ ඔක්කොම මොකද්ද? හප්පේ හම්බුණා මෙන්න හොඳම ශරීරය මේක තමයි. මේක නැත්තම් වැඩක් නැහැ. මේ තමයි කියලා මේක මේ නේද ප්‍රදර්ශන භාණ්ඩයක් කියලා වෙලාවකට හිතලා අනිත් අයත් මේකෙන් සැප විඳිනවා අය අනිත් අයත් මේකින්ද සතුට වෙනවා අය කියලා මේ ශරීරයට ඇලිලා හිටියා මිසක්කා ශරීරයේ ඇත්ත ස්වභාවය ගැන හොයලා බැලුවේ නැහැ. හොයලා බැලුවා නම් හරියට මේ ශරීරය මට ඕන හැටියට තියාගන්න බෑ කියන වග හොඳට තේරෙනවා. හරිද? හොඳට තේරෙනවා නම් මේ ශරීරය මට ඕන හැටියට තියාගන්න බෑ කියලා. මේ ශරීරය ගැන තියෙන බලාපොරොත්තු අයින් වෙනවද නැද්ද? දැනට මේ ශරීරය ගැන ගොඩාක් බලාපොරොත්තු තියෙනවද නැද්ද? තියෙනවා. ඇයි? මේක මට ඕන හැටියට මගේ කියලා හැඟීමක් ඇවිල්ලා තියෙනවා. ඇයි? මේක මට ඕන හැටියට තියාගන්න පුළුවන් කියලා දැනෙන හින්දා. එහෙම දැනීමක් තියෙනවනේ මට. හෙට උදේ නැගිටින්න පුළුවන්. දැන් ගෙදර යන්න පුළුවන්. අනිවාර්යයි. නේද? ඊළඟට මේක භාවිතා කරලා මට හැමදාම බලන්න පුළුවන්. හැමදාම අහන්න පුළුවන්. හැමදාම විඳින්න පුළුවන් කියලා අදහසක් තියෙනවා. හැබැයි මෙයා අපි දැන් බලන්න මේ දීලා තියෙන දඬුවමේ හැටි පින්වත්නි මං සීමාවක් තියාගෙන කියන්නම් මේ දීලා තියෙන දඬුවමේ හැටි අපිට දීලා තියෙනවා පොඩි සැප වේදනා මේ ශරීරයත් එක්ක හරියට කෙනෙහිලිකම් කරලා ඒවා දීලා තියෙන්නේ අපිට. හරියට හොයලා බැලුවොත් තේරෙනවා ඒක. කෙනෙහිලිකම් කරනවා කියන්නේ අපි කියනවා ඔන්න දැන් කාගෙන් හරි ගිහිලා අපි ඉල්ලනවා ණයක්. එතකොට කියනවා මේ ඉඩම උකස් කරොත් දෙන්න. කොන්දේසි සහිතයි. නේද? අපි කියනවා මට රුපියල් 100ක් දෙන්න පුළුවන්. මට 300ක් ආපහු දෙනවා නම් දෙන්න. ඒ වගේ නිකන් මහා අසාමාන්‍ය කොන්දේසි. නේද? ආන් ඒ වගේ ඒවා තමයි මේ කරලා තියෙන්නේ මේ ශරීරේ බලන්න. ඇත්තටම ඇහැට පේන රූප වලින් අපිට සැපක් සතුටක් උපදිනවද නැද්ද? ඒක බොරුවක් නෙවෙයිනේ. නේද? ආන් බලන්න එහෙනම් සැපක් උපදවා ගන්න අපිට ඇහැක් දීලා තියෙනවා. හැබැයි කොන්දේසි
රහිතව නෙවෙයි කොන්දේසි සහිතව. මොනවද කොන්දේසි? ඔහේ බලනවා නම් ඔය ඇහෙන් සැප උපදින ඒවා ඒත් එක්ක දුක උපදින ඒවාත් බලන්න ඕනේ. එහෙම වෙන්නේ නැද්ද? මොන තේරුම් නැහැ කියද්දි. කැමති ඒවා බලනකොට සැප උපදිනවා, අකමැති ඒවා දකින්නකොට දුක උපදිනවා. ඉතින් ඇහැට කියන්නකො මගේ නම් ඕක ෆිල්ටර් කරන්න. නේද? කැමති ඒවා විතරක් මට පෙන්නලා ඔහේ අකමැති ඒවා පෙන්වන්න නැතු ඉන්න. පුළුවන්ද? බෑ. නේද? එහෙනම් මගේද? ඔන්න මට කම්පැනියක් තියෙනවා කියලා හිතන්නකො. මට තියෙන කම්පැනියක් තියෙනවා. දැන් ඒක මගේ කම්පැනියක් නම් මම ඔකේ ගේට්ටුවේ දානවා මුරකාරයෙක්. දාලා කියනවා මම කැමති අයට එන්න කියන්න අකමැති අයට එන්න දෙන්න එපා. මේකට මගේනේ. ඒ වගේ මේකට කියන්නේ ආයතනය කියලාමයි ධර්මයේ. එහෙනම් මේ ආයතනය කියන්නේ කම්පැනියක්. හා. නේද? ඇහැ කියන කම්පැනියට අපිට පුළුවන් ද ඒකේ දොරටුව තමයි මේකේ තියෙන කාචය. චක්කු ප්‍රසාදය කියලා කියන තැන. එතකොට ඇහැට අපිට කියන්න පුළුවන්ද කැමති ඒවා විතරක් බලලා අකමැති ඒවා බලන්න නැතුව ඉන්න කියලා. එහෙනම් ඒ කම්පැනියේ දොරටුවක්වත් අපිට වහන්න පුළුවන්කම නෑ. එයා කැමති ඒවත් බලනවා අකමැති ඒවත් බලනවා. එහෙනම් ඒකේ ක්‍රියාකාරීත්වය ගත්තොත් එහෙම දෙයියනේ මට කරන්න දෙයක් නෑ. කන කොහොමද? කැමති ඒවා විතර දහන්නේ. ඔය ඉන්නේ අපේ මට එපා වෙලා තියෙන්නේ මේ මහා කන්දස් ක්‍රියාව කියලා. නේද? ඇයි එයා අකමැති ඒවා ඔක්කොම අස්සවනවා. ඉතින් කියන්නේ මොකද්ද? කං කරච්චලේ ඉන්න බැරුවා කියලා. ඉතින් මොනවත් කරගන්න බෑ. ඉතින් අහගෙන ඉන්න වෙනවා. නේද? හරි විදියට නම් මගේ නම් ඒ ආයතනය මට පුළුවන් වෙන්න ඕනේ. කැමති දේවල් විතරක් අරගෙන අකමැති දේවල් බලන්න කොන්දේසි දීලා තියෙනවා. හා සැප විඳින්න කණෙන් සද්ද අහනවා නම් නරකෙව්වත් අහන්න ඕනේ. නේද? නාසයත් එහෙමයි, දිවත් එහෙමයි, ශරීරයත් එහෙමයි, අපේ මනසත් එහෙමයි. එහෙනම් ඒ වගේ මේක පුදුවන්තරම් අසාධාරණකම් කරලා තියෙන හිතුවක්කාරකම් කරන වද දෙන අනකරන අරක මේක කරන්න කියලා එහෙම ඔක්කොම කළා පුංචි සැප වගේක් දීලා නේද? පොඩි ඩක් දීලා අපිට පොඩි සැප වගේක් දීලා තිනවා යන්තම්. ඉතින් ඒ සැපය ලොකුවට අපිට දැනෙන හින්දා මේ අනන්ත විඳින දුක දැනෙන්නේ නැහැ. ඒ පිළිබඳ අවධානයක් නැහැ. ඇයි අර පුංචි සැපේ ලෝකේ තියෙන මහා ලොකුම දේ හින්දා. තණ්හාව හින්දා, ලෝභය හින්දා ඇත්ත පේන්නේ නැහැ. එහෙනම් දැන් ආයේ ඔක්කොම පැත්තකින් තියන්න. මේ ශරීරය මට ඕන හැටියට හදාගත්තෙත් නෑ, හදන්නත් බෑ, තියාගන්නත් බෑ, රැකගන්නත් බෑ, මොකක්වත් බෑ. අඩුම ගානේ දාඩිය ටිකක් දාන්න නැතුවත් ඉන්න බෑ. එහෙනම් කෙටියෙන් කියනවා නම් මම මේ කියන කාරණාත් එක්ක මේක මගේ කියලා ගන්න පුළුවන් ගතිය තියෙනවද නැද්ද? එහෙම ගන්න බෑ. එහෙනම් මට වැරදිලා තමයි මගේ කියලා අරන් තියෙන්නේ. ඒක පිළිගන්නවද හොඳටම? හරි. දැන් ඊළඟට යන් හැබැයි ඉතින් මේ ශරීරය නම් ඉතින් මගේ නෙමෙයි වුණාට හිත නම් මගේ නේද? මොකද කියන්නේ? මගේ හිත නේද? යන්තම් ඒක නම් මගේ කියලා ඔන්න හිතාගෙන ඉන්නවා. දැන් ඉතින් ඔන්න ඒක කොහොමද කියලාත් බලමු. උපන් දිනයක් එනවා. ආපුවාම උදේ මොකද වෙන්නේ? දැන් ආදරය කරන ඔක්කොම මතක් වෙනවා. මතක් වෙලා දැන් අද මට තෑගි ගෙනත් දෙයි, අද මට සුබපතයි, මේ අද මන් තමයි ඉතින් කතානායකයා, මට හැමෝම ආදරය කරන අය මාව බලන්නේ කියලා උදේම හිත ආදර හැඟීමකින් පිරේනවා. දැන් උපරිම වශයෙන් ආදර හැඟීම පිළ සතුටෙන් ඉන්නවා. 9-10 වෙනකන් කවුරුවක්වත් දුරකථන ඇමතුමක්වත් දෙන්නේ නැහැ. දැන් අර හිතේ තිබ්බ හැඟීම මොකද වෙන්නේ? ඉන්නකො කවුරුවක්වත් දුරකථන ඇමතුමක් දුන්නේ නැහැ. මම මේ ආදරයේ උදේම ඇති වෙච්ච හැඟීම අඩු කරන්න ඕනේ කියලා. නේද? මං අඩු කරනවාද අඩු වෙනවද? අයන මං කරන්නේ නැහැ නේද? අඩු වෙනවා නේද? ඊළඟට 2-3 වෙනකන් කවුරුවක්වත් කතා කරන්නේ නැහැ. අන්තිමට මේ දෙකට විතර කවුරු හරි මුගක් ආදරය කරන කෙනෙක් කතා කරලා උපන් දිනේවත් මතක් කරන්නේ නැතුව දුරකථනයක් තිබ්බා. ඇන්ටෙන්න ගානට ඇවිල්ලා දැන් අර උදේ තිබ්බ සන්තෝෂ හැඟීම ගන්නම බෑ. එන්නෙම නෑ ආය. නේද? දැන් ඒක මට කොච්චර වුණා වුණත් එන්නේ නෑ. නේද? එහෙනම් මගේද? නෑ මගේ වෙන්න විදියක් නෑ. නේද? ආයෝන් හැන්දෑවේ 4 විතර ලොකු පෙට්ටියකුත් උසන් එනවා. දැන් එක පාටම අනේ අපරාධි මං අර විදියට හිතුවේ කියලා ආය අර බලන්නකො මේක ඒකට ඕන වෙලාවට හැංගීම් හදනවා. නේද? රූප දැන් බලන්න. සමහර වෙලාවට පින්නන්නේ අපිට සමහර අය ගැන පුදුම ආදරයක් ඇති වෙනවා. නේද?
ආදරයක් ඇති වෙලා ඉතින් ආදරෙන් කතා කරලා එහෙම නැත්නම් පුදුම ආදරයක් ඇතිලා අනේ කියලා එහෙම ආදරයක් තියෙනවා හිතේ. ඒ තැනැත්තා හෝ තැනැත්තිය ගැනම වෙලාවකට මොකද හිතෙන්නේ? මල කරදරේ නැති එකමයි හොඳ කියලා හිතෙනවා. නේද? ඉතින් බලන්නකො මේ හිතට එහෙම හිතෙනවා. නේද? විට එක ඉතින් ඒ හිතෙනවා කියන්නේ මම මේක කරගත්තද? ඔන්න කවුරු හරි කෙනෙක් ඉස්සරහා දොර ළඟට ඇවිල්ලා අපිට බැනගෙන යනවා. හරිද? මේ ඇත්තට මේ කවුරු ගැනද කතා කරන්නේ? කවුරු ගැනද මේ විස්තර ටික ඔක්කොම කියන්නේ? Taman ගැන නේද? බලන්නකො එතකොට. ඇයි මේ මෙච්චර පුදුමෙන් වගේ අහන් ඉන්නේ? ඔය Taman ළඟ තියෙන දේවල් ටිකනේ මම මේ කියන්නේ දෙන්නේ. නේද? එහෙනම් මොකද මේ කවදාක්වත් අහලා නැති එකක් වගේ අහන් ඉන්නේ? නේද? හරි කුතුහලයෙන් අහන් ඉන්නවා කවදාක්වත් කියලා දීලා නැති කතන්දරයක් කියලා දෙනවා වගේ. අහපු නැති කතාවක් අහනවා වගේ. ඇයි මේ එහෙනම් තේරුම් ගන්න ඕන දේ මං ගැන මම දන්නේ නැහැ නේද? මං ගැන මම දන්නේ නැහැ. මට මොකද්ද වෙන්නේ කියලා මම දන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ තමන් ගැන හොයාගන්න කියලා දේශනා කරා. පින්වත්නි මම මේ කියන්නේ නැතුව දේශනා කරාට මේක කමටහනක්. මේක භාවනා කමටහනක් මේ. හරිද? බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඉද බික්කවේ බික්කු කායේ කායානුපස්සී විහෙරති කියලා කාය අනුව සහ හිත අනුව කටයුතු කරන්න කියලා දේශනා කරපු තැනදී ගිරිමානන්ද සූත්‍රයේම දේශනා කරලා තියෙනවා. චක්කුං අනත්තා, රූපං අනත්තා, සෝතං අනත්තා, සද්දා අනත්තා ඔය විදිහට ආයතන 12 ගැන දේශනා කරපු දේශනාව තේරුම් යනකොට දැනෙන දේවල් ගැනයි මම මේ කියන්නේ. හරිද? නැත්තම් දැන් මේ ගානට කියාගෙන යනකොට හිතේ ආම්දුරන්ට කැමති විදිහට බණ කියනවා වද්දෝ කියලා. ඒකයි මම ওই ටික කියලා හිටියේ නෑ. මේ තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු කමඨහන් අපිට ප්‍රායෝගිකව දැනෙන්න ඕන විදිහ. ඒක දැනෙනකොට තේරුම් යන්න ඕන විදිහ. ඒක කිව්වහම තමයි කෙනෙකුට අර කමඨහන කරන්න අර භාවනාව කරන්න හිතෙන්නේ. නිදහස් වෙන විදිහයි මම මේ කියලා දෙන්න හදන්නේ. නිදහස් වෙන විදිහ. බාහිර ලෝකයෙන් තියෙන මේ චිත්ත පීඩාවලින් නිදහස් වෙන විදිහ. දැන් බලන්න තව ටිකක් ආයෙ හරියට කතා කරමු. අපේ ගෙදර ඉස්සරහා දොර ළඟට ඇවිල්ලා කවුරු හරි මට බැනගෙන යනවා. මං ගිහිලා කියනවා මට බයිනව නේද? මේ වගේ වෙලාවට තමයි තරහ ඕනේ. පොඩ්ඩක් ඉන්න මං අරන් එන්න. එහෙමද තරහ ගන්නෙ? නෑ මොකද වෙන්නේ? මම දන්නේ නෑ එනවා. නේද? දැන් මං හොඳටම තරහ අරන් ඉන්නවා. ඒ වගේ වෙලාවකට මං කියන චුට්ටක් ඉන්න පොඩ්ඩක් ඉන්න මම මේක පැත්තකින් තියන්නම්. මං දැන් මේ තරහ අයින් කරන්නම්. පුළුවන්ද? එහෙනම් තේරෙනවද? හිතේ ඇති වෙන ඊර්ෂ්‍යා, ක්‍රෝධ, වෛර, මාන්න ආදී වශයෙන් මේ තියෙන දේවල් පින්වත්නි එහෙම ලේසියකට අයින් වෙන්නේ නැහැ. ඒවා මම හිතලා දාගන්නෙත් නැහැ. හිතලා අයින් කරන්න පුළුවන්කමකුත් නැහැ. එතකොට හිත මගේ කියලා ගන්න පුළුවන්ද? දැන් හිතේයි කයෙයි තියෙන සම්බන්ධය දිහා බලමු. දැන් ඊළඟට මොකද්ද වෙන්නේ කියලා. ඒකත් බලාගමුකෝ මොකද මේ වෙලා තියෙන්නේ කියලා. හැබැයි හොඳට මතක තියාගන්න ඕන එකක් තමයි දැන් කියන්න යන්නේ. ඔන්න බෙරකාරයෙක් ඉන්නවා. හරිද? බෙරකාරයෙක් ඉන්නවා නැට්ටුවෙකුත් ඉන්නවා. මෙතන තියෙනවා නීතියක් දාලා අපි තුමු රජ්ජුරුවම නීතියක් දාලා තියෙනවා කියලා. ගැහුවොත් නම් බෙර ඒ ගහන පදයට නටන්න ඕන කියලා අනිවාර්යෙන් නීතියක් තියෙනවා. හරිද? දැන් බෙරකාරයා ඉවරක් නැතුව පද ගැහුවොත් නැට්ටුවට මොකද වෙන්නේ? නැට්ටුවට ඇති වෙනවා නටලන. නේද? බෙරකාරයා ඉවරක් නැතුව පද ගැහුවොත් නැට්ටුවට නටලා ඇති වෙනවා. හරිද? දැන් බලන්න මේ සිද්ධිය මේ බෙරකාරයා කියලා කියන්නේ මේ අපේ හිතට. හරිද? නැට්ටුව කියන්නේ කයට. හරිද? බලමු දැන් නැටුම් කොහොමද කියලා වන්නම් කොහොමද කියලා. නේද? ඔන්න ඇතුලෙන් ගහනවා තරහ පදේ. නේද? ඇතුලෙන් දැන් බෙරෙන් වදින්නේ තරහ පදේ. වදිනකොට දැන් තරහ වන්නම නටන්න වෙනවා. ඒ කියන්නේ නටනවා නෙවෙයි නේ. ඉතින් නටන්න වෙලා ගැහුවොත් පදේ නටන්න වෙනවනේ. තරහ වන්නම නටන්න වෙනම වෙස්මුණක් දාගන්න තියෙනවා. මේ හැමෝම ඒ වගේම වෙස්මුණක් දාගන්න. කොයි වගේ එකක්ද? මේ හොඳට තියෙන මූණ යකෙක් වගේ කරගන්න ඕනේ. ඇස් ලොකු කරලා නේද? පුම්බලා දාත් මිටි කාලා අත් මිටි මොලෝ කරලා අඩි පොලේ ගාලා එහාට මෙහාට ඇවිදලා අන්න තරහ වන්නම. ඒක තමයි තරහ වන්නම. හරිද? ඇයි තරහ පදේ ඇතුලේ වැදුනා? කෙනෙක් පින්වත්නි තරහ අරන් නෙවෙයි නේද? මොනවා හරි දැකලා හරි මොනවා හරි අහලා හරි මොනවා හරි විඳලා හරි මෙතනින් පදේ වැදුනා. ඒ කියන්නේ තරහ ආවා නේද?
තරහ ආපු ගමන් අර වන්නම නටන්න නැතුව ඉන්න බෑ. නේද? දැන් ඉතින් ආයේ හෙට අනිද්දා ඉඳන් ඔන්න ගෙදර ගෙවල් වල ඔය වන්නන් නටන්න අමාරු වෙනවා. නේද? ඔන්න පොඩි දරුවෝ කියයි අම්මා තරහ වන්නම නටනවා නේද? මහත්තයා නෝනාට කියන්න ඕන අන්න වන්නම නටනවා නේද කියලා. එතකොට තේරෙනවා වැඩි. නේද? ඊළඟට සමහර වෙලාවට ඊර්ෂ්‍යා පදේ ඇතුලෙන් වදිනවා. එතකොට කරන්න දෙයක් නැහැ. ඉතින් තමන් ඒ පැත්තට ඇදීලා යනවා. ගිහිල්ලා ඔන්න කේලම් කියනව නෙවෙයි කියවෙනවා. ඉතින් කියන්න වෙනවා. කියන්න නැතුව ඉන්න බෑ. හරිද? නපුරු වචන කියන්න වෙනවා. ඒ ඊර්ෂ්‍යාවට හරියන වැඩ කරන්න වෙනවා. ඊළඟට සමහරවල් රාග පදේ වදිනවා ඇතුලේ. නේද? එතකොටත් බලන්න ඕන කණ්ණාඩි ළඟමයි නේද? මේක එක ගානවා, අඳිනවා, එළියට බහලා අමුතු විදියට කතා කරනවා, hina වෙනවා, අමුතු විදියට ඇවිදිනවා. ඉතින් නේද? ඒක තමයි රාග වන්නමේ හැටි. දැකලා තියෙනවද ඒ රාග වන්නම නටන අය? අය දැකලා නැහැ කොහෙවත් නැහැ. නේද? නේද? ඉතින් ඔය විදිහට මේ ඇතුලෙන් එන හැඟීමට අනුව මේ ශරීරය ක්‍රියාත්මක කරවන්න වෙලා. බලන්න මේ ලෝකේ අරගෙන පින්නන්දි වාහනයක් පාරේ යන්නේ පෙට්‍රල් වලින්ද එන්ජිමෙන්ද ඔය වේගෙන් යන වාහනයක් ක්‍රියාත්මක වෙන්නේ මං කිව්වොත් ඒක ඇතුලේ ඉන්න මිනිස්සයාගේ හිතේ තියෙන කාමච්ඡන්දය හෝ නේද? කාම වස්තුවක් හොයාගෙන යන වාහනයක් මේක. ඒක පෙට්‍රල් තිබ්බට යන්නෙත් නෑ නේද? මිනිස්සයා හිටියට යන්නෙත් නෑ. ඇතුලෙන් වැදිච්ච පදයකට තමයි ඒ යන්නේ. නේද? එහෙනම් මේ ඔක්කොටම මුල් වෙන්නේ හිතේ ඇතිවෙන හැඟීම. ඒ හැඟීම කියන එක මට ඕන විදිහට ඇති වෙන්නේ නෑ. ඇති වෙන හැඟීමත් එක්ක නටන්න වෙලා තියෙනවා. මං අහනවා දැන් ඇති වෙලාද නැද්ද? ඇයි මේ පද ඉවරක් නෑ. එක පදයක් ඉවර වෙනකොට ඊළඟ එක මේක ඇතුලෙන් වදිනවා. ඊළඟ එක වදිනවා. ඊළඟ එක ආදර පදෙත් වදිනවා. නේද? වෛර පදෙත් වදිනවා. තරහ පදෙත් වදිනවා. ඊර්ෂ්‍යා පදෙත් වදිනවා. වදින විදිහට නේද? ඕපදූප පදේ වැදුනහම ඉතින් ඇතුලෙන් ඕපදූප හොයන්න කියලා ඉතින් හොයන්න ඕනේ. නේද? කේලම් පද ඔක්කොම ඇතුලෙන් පද වදිනකොට ඒ විදිහට ක්‍රියාත්මක වෙන්න වෙනවා. නවත්තන්න බෑ. එතකොට අන්න බලන්න ඒ වගේ ක්‍රියාත්මක වෙන එකක් මෙතන තියෙන්නේ මේක මට ඕන හැටියට තියෙන එකක් නෙවෙයි. ඉතින් මොකද වෙන්නේ? නගරයක් අරන් බලන්න සීසීකට දුවනවා. ඇයි? ඇතුලේ පද වදිනකොට ඉතින් දුවන්න නැතුව බෑ. ඔක්කොම මුළු ලෝකෙම දුවනවා. වේගෙන් දුවනවා. ඇයි? ඉන්න බෑ. ඇතුළ ගිනි ගන්නවා වගේ මේ ජීවිතවල හිත ඇතුලේ ඇතිවන හැඟීම් වලට අනුව මේ ශරීර ක්‍රියාත්මක නොකර බෑ. ඒවා එකක්වත් මම ආරාධනා කරලා ගෙන්න ගත්ත ඒවද? ගැඹුරෙන් කල්පනා කරන්න. මම එක හැඟීමකටවත් ආරාධනා කරාද මගේ ළඟට එන්න කියලා? නෑ. හැබැයි ඇවිල්ලා තියෙන ඒවා මට ගැලවෙන්නත් බෑ. එතකොට ඒවා මගේද? තරහ මගේද? මම හිතලා ගත්තද? එන්න කියලා ආරාධනා කරලා ගත්තද? නෑ. ඊර්ෂ්‍යාව මගේද? මම හිතලා ගත්තද? එන්න කියලා ආරාධනා කරලා ගත්තද? ඒක වැඩි වුණොත් මට මාව පාලනය කරන්න බෑ. තරහ වැඩි වුණොත් පාලනය කරන්න බෑ. ක්‍රෝධය වැඩි වුණොත් පාලනය කරන්න බෑ. රාගය වැඩි වුණොත් පාලනය කරන්න බෑ. ඒකක්වත් පාලනය කරන්න බෑ. ඒකින්ද ඒවට අනුව ක්‍රියාත්මක වෙන්නම සිද්ධ වෙනවද නැද්ද? අන්න තමන්ගේ පැත්තෙන් ඔය කාරණා දෙක හොයා ගන්නවා පින්නත්. හරිද? තමන්ගේ පැත්තෙන් මේ පැත්ත විදර්ශනා කරනවා කියන එකට අපි තමන්ගේ පැත්ත විදර්ශනා කරනවා කියනවා. මේකේ ඇත්ත හොයනවා කියනවා. මේකේ ඇත්ත හොයන්න බුදුරජාන් වහන්සේ අපිට ওই මාර්ගය හදලා දීලා තියෙනවා. ඒ ගැන විමසනකොට අපිට මේක හම්බෙනවා. හම්බෙනකොට ඒ ගැන හොයලා බලනකොට ඔන්න හැඟීමක් ඇති වෙන දෙයියනේ මේවා මං කරනා නෙවෙයි මේවා මගේ නෙවෙයි. මගේ කියලා කලින් තිබ්බ වැරදි දෘෂ්ටි අයින් වෙලා මේක මගේ නෙවෙයි මේක හේතු තියෙනකොට සිද්ධ වෙන එකක්. හරියට නිකන් දර දානකොට හුලන් තියෙනකොට ගින්දර දාලා තියෙනකොට ගිනි උස්නේ තියෙනකොට ගිනි කොට ඇවිලෙනවා වාගේ මේක මං කරන දෙයක් නෙවෙයි මේක හේතු තියෙනකොට සකස් වෙන දෙයක්. හේතු තියෙනකොට සකස් වෙන දෙයක්. හරිද? එහෙම නැතුව මේක මට අදාළ දෙයක් නෙවෙයි කියලා Tamanට දැනෙනවා. දැන් තමයි හොඳම හරියට යන්නේ අපි බලන්න මගේ ශරීරය මට ඕන හැටියට තියාගන්න බෑ කියලා දැන් මේ කියනකොට තේරුණානේ. හැබැයි දැන් මේ වැඩේ ඉවරලා යනකොට මොකද වෙන්නේ? ඒක අමතක වෙනවා. නේද? මගේ හිත මට ඕන හැටියට තියාගන්න බෑ කියලා කියන එකත් තේරුණා. හැබැයි පස්සේ අමතක වෙනවා. ඇයි ඒ අමතක වෙන්නේ? ඒ ගැන මානසිකාර කරන්නේ නැති හින්දා. ඔය ඉගෙන ගත්ත ටික අපි ගුරුවරයෙක්ගෙන් හොඳට අහගෙන
නැවත නැවත මෙනෙහි කරන එකට කියනවා භාවනා කරනවා කියලා. ආන්ගේ විදිහට භාවනාවකින් Taman හරි මානසිකාරයකින් වාසය කරොත් මේක හැම වෙලාවකම වගේ Tamanට දැනෙන්න පටන් ගන්නවා. එතනින් නවතින්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරේ නෑ. ඕක විසඳ ගන්න ප්‍රශ්නේ විසඳ ගන්න. නවතින්න කියලා දේශනා කරේ නෑ. දැන් කිව්වා අනුන්ගේ ශරීර ගැනත් පොඩ්ඩක් ඉතින් හොයලා බලන්න. ඕක ඉතින් අපිට ආය මේ අමුතුවෙන් පුරුදු කරන්න ඕන දෙයක්. ද අනුන්ගේ ශරීර ගැන හොයන එක? නෑ ඒක අමුතුවෙන් පුරුදු කරන්න දෙයක් නෑ. ඒක නේද ඉබේම වෙච්ච එකක්. වැඩියෙන් අවධානය තියෙන්නේ මේ පැත්තට වැඩිය අනුන්ගේ පැත්ත. ඒ වැඩේම කරන්න කිව්වා බුදුරජාණන් වහන්සේ. ඉතින් අනුන්ගේ ශරීර ගැන හොයන්න ගියාම මෙන්න අපිට තේරෙනවා හැබැයි ඔය කරන විදිහට නෙවෙයි කරන්න කිව්වේ නුවණින් කරන්න කිව්වේ. විමසලා බලන්න කියලා කිව්වේ. හරි? එතකොට මෙන්න මේක ගැන නුවණින් විමසලා බලනකොට අපිට තේරෙනවා අනේ මගේ ශරීරය මට තියාගන්න බෑ වගේම අනිත් අයගේ ශරීරත් එයාට තියාගන්නත් දැන් අපේ මගේ දරුවාගේ ශරීරය එයාට ඕන හැටියටවත් තියාගන්න පුළුවන්කම නැහැ. ඒ වුණාට දැන් අපි කරන්නේ මොකක්ද? අඩුම ගානේ ඒ මනුස්සයාගේ ශරීරයවත් එයාටවත් ඕන හැටියට ඒක තියාගන්න බැරි කොට අපේ බලාපොරොත්තුව මොකද්ද සාමාන්‍ය ජීවිතේ ඉන්නකොට? මේක විතරක් නෙවෙයි. අනුන්ගේ ශරීරයත් මට ඕන හැටියට තියාගන්න තමයි හදන්නේ මගේ. නේද? මගේ කියලා තව ශරීර වගේක් බදාගෙන එව්වත් මට ඕන හැටියට හෙල්ලෙන්න බෑ, පෙරලෙන්න බෑ කියලා. හරිද? එතකොට දැන් බලන්න ඒක තියාගන්න හැදුවට දැන් ඒක තියාගන්න බැරි වෙනවා. නේද? ඇයි ඒක එයාටවත් තියාගන්න බෑ කියලා අන්න බලාපොරොත්තු නැති වෙනවා. අනුන්ගේ ශරීර ගැන තියෙන බලාපොරොත්තුව පින්වත්නි ටික නැති වෙන්න පටන් ගන්නවා තමයි. මොකද එයාටත් ඒක හිතුවක්කාරයි නම් මට කොහොම හිතුවක්කාර දේවල් ගැන තියෙන බලාපොරොත්තු නැති වෙනවා. දැන් යනවා අපිට මේ ධර්ම දේශනාවේ තියෙන වැදගත්ම තැනට. හරි? බලන්න මගේ හිතේ ඇතිවෙන අර බෙරපද නේද? හැඟීම් මට ඕන වෙලාවට මට ඕන විදිහට ඇති වුණාද? ඒක නෑ කියලා අපි තේරුම් ගත්තා. නේද? අනිත් අයගේ හිත ගැනත් විදර්ශනා කරනකොට තේරෙනවා අනිත් අයගේ හිතවලත් ඒ අයට ඕනෑ වෙලාවට මේ ඒ ඕනෑ විදිහට හැඟීම් ඇති වෙන්නේ නෑ කියලා තේරෙනවා ඔන්න විදර්ශනා කරන කෙනෙක්. ඒ කියන්නේ එයාලගේ හිතවල ආදරය උපදින්නේ එයාලට ඕන වෙලාවටවත් නෙවෙයි. එයාගේ හිතේ වෙන කෙනෙක්ගේ හිතක තරහ ඇති වෙන්නේ එයාට ඕනවට එයා කරගෙන නෙවෙයි. කවුරු වගේද? මං වගේම මට වගේම අනිත් අයගේ හිතවල තරහ ඇති වෙන්නේ එයාට ඕනවට නෙවෙයි. එයා කරගන්න දෙයක් නෙවෙයි. තව කෙනෙක්ගේ හිතේ වෛරය ඇති වෙන්නේ එයා කරගන්න එක නෙවෙයි. එයාට ඕන තව කෙනෙක්ගේ හිතේ ආදරය ඇති වෙන්නේ මට වගේම එයාට ඕන වෙලාවට නෙවෙයි. නේද? කොයි වෙලාවෙ ඇති වෙනවද කියලා එයා දන්නෙත් නැහැ. කොයි වෙලාවෙ නැති වෙනවද කියලා එයා දන්නෙත් නැහැ. ඔය ටික තේරෙනවද නැද්ද? ඒ ටික තේරෙන්න පටන් ගන්නවා. හරිද? දැන් බලන්න එහෙමනම් වෙන කෙනෙකුට හොද්දටම තරහ ගිහිල්ලා බයිනෝ මට. දැන් ඊට ඉස්සෙල්ලා මම මෙහෙම කියන්නම්. ගෙදර ඉන්න නෝන මහත්තයාගේ මූණේ අඟලක විතර ලොකු ගෙඩියක් ඇවිල්ලා. දැන් මහත්තයා ගිහිල්ලා බයිනවද? තමුසේ මොකද ඔය ගෙඩියක් දාගත්තේ කියලා. බනින්නේ නැහැ. මොකද හිතෙන්නේ? මහත්තයාට ඒ ගෙඩිය දැක්කම මොකද හිතෙන්නේ? අනුකම්පාවක් හිතෙනවා. ඇයි ඒක එයාට ආපු එකක්. නේද? එයා ගෙන්න ගත්ත එක ආරාධනා කරලා ගෙන්න ගත්ත එක නෙවෙයි. එයාට මොනවා හරි හේතුවක් හින්දා ආපු ගෙඩියක්. එයා ළඟට ගිහලා කියනවා රිදෙනවා නේද? හරි අමාරුයි නේද? අපි බෙහෙත් ටිකක් ගේන්න යන්. මොන හරි කරලා ඔක හොඳ කරගමු. ඉතින් අනුකම්පාවෙන් කතා කරමු. නේද? ඇයි මෙයාගේ හිතේ මෙයා දන්නවා හොඳටම දන්නවා ඒක එයා කරගත් එකක් නෙවෙයි කියලා. දැන් නෝන මහත්තයාට තරහ ගිහිල්ලා හොඳටම බයිනවා මහත්තයා. එතකොට මහත්තයාට ඇති වෙන්න ඕන හැඟීම මොකක්ද? සාමාන්‍යයෙන් ඇති වෙන්නේ මට බනින්න ඈ කියලා නේද? මෙයා මට බැන්නා කියලා ලොකු තරහක් ඇති වෙනවා. හැබැයි හරි අවබෝධයෙන් ඉන්න කෙනෙකුට අර දැන් ඉස්සෙල්ලා කිව්ව විදිහටම මගේ හිතේ තරහ ඇති වෙන්නේ මට ආරාධනා කරලා නෙවෙයි. ඒක මම කරගන්න දෙයක් නෙවෙයි. ඒක ඇති වෙනවා හරියට නිකන් gediya ආවා වගේමයි. නේද? gediyat මට ආපු එකක් තරහත් මට ආපු එකක් කියලා මම දන්නවා.
ඒ පිළිබඳ හරි සිහියෙන් ඉන්නකොට අන්න නෝන මහත්තයාට බයිනවා දැන්. බයිනකොට මහත්තයාට ඇති වෙන හැඟීම මොකද්ද? අර මූණේ ගෙඩියක් දාලා තිනකොට දකින්න හැඟීමමයි. අනුකම්පාවක් ඇති වෙන්න ඕනේ. ඔව්. ඒක වෙන්නේ මේ තේරුම් ගත්තොත්. මම මේ නිකම්ම විහිළුවට කිව්ව කතාවක් නෙවෙයි මේ කාරණාව හොඳට තේරුම් ගන්න. ටිකක් ගැඹුරෙන් තේරුම් ගන්න මේ කියන දේ සරලව කිව්වට මේක ගැඹුරු චින්තන විප්ලවයක්. චින්තන රටාවේ වෙනසක්. ඒ වෙනසෙන් තමන්ව නිදහස් වෙනවා. අනිත් අයගේ වැරදි වලින් තමන් නිදහස් වෙනවා. නිදහස් වෙන්නේ ඇත්ත දැකලා නිකන් නෙවෙයි. බලන්න. වෙන කෙනෙක් මට තරහෙන් බනිනකොට වෙනදාට මට එයත් එක්ක තරහ යනවා. එයාගේ මූණේ ගෙඩියක් දාලා තිබ්බාම මට එයත් එක්ක තරහ යන්නේ නැහැ. ඇයි ඒ ගෙඩිය එයාට ආව එකක් කියලා මම හරියටම දන්නවා. නමුත් එයාට තරහ ඇවිල්ලා තියෙනකොටත් මම හරියටම දන්නවා නම් ඒ තරහ එයා දාගත් එකක් නෙවෙයි එයාට ආපු එකක් කියලා. නේද? ගෙඩිය දැක්කම ඇති වෙන්නේ මොකද? අනේ පව් නේද? රිදෙනවා ඇති නේද කියලා. අර තරහ ඇවිල්ලා ඉන්නවා දකින්නකොටත් මොකද්ද ඇති වෙන්න ඕනේ හැඟීම? අනේ පව් නේද? රිදෙනවා ඇති නේද? හොඳටම නේද? ඔක කිව්වොත් ඉවරයි හැබැයි. නේද? රිදෙනවා ඇති නේද? අර ගෙඩියට බෙහෙත් දානවා වගේ මම මොකක් හරි අර ගෙඩිය ඇවිල්ලා තියෙනවා මම මොකක් හරි ප්‍රතිකාරයක් කරන්න ඕන වගේ මෙයාට පැහැදිලිවම හිතෙනවා මෙයාගේ තරහ අඩු වෙන වැඩක් මං කරන්න ඕන. හේතු ඇතුව මෙයාට තරහ ඇවිල්ලා තියෙනවා මෙයා හරි පීඩාවකින් දැන් ඉන්නේ. ඒකින්ද තමයි මේ මට බනින්නේ. ඒක එයාට අයිති එකක් නෙවෙයි. ඒ හැඟීමට අපි ආවොත් පින්වත්නි අර අනිත් අය අපිට බයින් එකේ නැත්නම් ඕනෑම දෙයක් මේ ලෝකේ මිනිස්සෙක් කරන්න හිත මූලික වෙලා. ඒ වන්නම වැදිලා තියෙන්නේ. නේද? වන්නම නැට වෙනවා ඒ කට්ටියට. ඒ වන්නන් නැට වෙනවා දකින්නකොට අහවලා නටනවා කියලා අපිට දැනෙන්නේ නැතුව. ඒක යම්කිසි හේතු සමුදායක් අනුව සිද්ධ වෙනවා කියලා Tamanට දැනෙන්න පටන් ගත්තොත් කවුද නිදහස්? මේ පැත්ත රත් වෙන්නේ නැහැ. මේ පැත්ත රත් වෙන්නේ නැහැ. මේ පැත්ත දැවෙන්නේ නැහැ. මේ පැත්ත පිච්චෙන්නේ නැහැ. අන්න බලන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයට අනුව තමන්ගේ කටයුතු සම්පාදනය කරගන්නකොට චින්තනය වෙනස් වෙනවා කියලා මම හැමදාම කියනවා. මනස වෙනස් වෙනවා කියලා කියනවා. හිතන රටාව වෙනස් වෙනවා කියනවා. ඒක වෙනස් කරගන්නේ නැතුව කොච්චර දත් මිටි කෑවත් හැඟීම් පාලනය කරන්න බෑ. කෙනෙක් හිතාගෙන ඉන්නකො මම මෛත්‍රිය වඩලා ඉන්නවා කියලා අර පැත්තෙන් බයිනකොට දැන් දත් මිටි කාගෙන පැත්තකලා දැන් මෛත්‍රිය හින්දා නේද මෛත්‍රී භාවනා කරපු කෙනෙක් මම මේ දවස් 5ක් භාවනා කරා කියලා දැන් නේද අර පැත්තෙත් මම මෛත්‍රිය විතරක් කරලා එවුවොත් ඕක තමයි වෙන්නේ. නේද? දැන් හරි වැඩේ බයින්නත් බෑ කාටවත්. නේද? ඇයි භාවනාව දැන් ඉවර වෙච්ච ගමන් කට්ටිය කියනවා මට මෙහෙම කරගත්තා මම මෙහෙම කරගත්තා කියලා. හැබැයි ඉතින් භාවනා කරනකොට කරගත්තා ටික දවසක් යනකොට ආය නේද? ආය සමහර වෙලාවට විස්කම්බන වශයෙන් නම් යට උනේ ඒකේ ලොකු දෙයක් වෙනවා. නමුත් ඒක අභිභායන අකුසල් තියෙනවා පින්නත්. යම් කිසි භාවනාවක් අපි කරාට ඒ කුසලයක් වැඩුණාට ඒ කුසලයේ අභිභායන අකුසල් වෙලාවකට එනවා. අපි මේක දන්නේ නැතුව භාවනා කරන අයට වෙලාවට නිග්‍රහ කරනවා. හරිද? නිග්‍රහ කරනවා එයා මේ භාවනා කරාට එයාට තරහ ගියා කියලා. ඒකල අපි භාවනා නොකර ඉන්නවා ඒක. ලාභයනේ භාවනා කරන අයටත් මෙච්චර තරහ යනවා නම් කියලා. ඉතින් මේ උත්සාහය අතාරිනවා. නමුත් බලන්න පින්නත්නි ඒ වගේ විස්කම්බනයක් නැතුව මේ කියපු කාරණාව තමන් ඒ කියන්නේ යට කරගන්න මෛත්‍රියෙන් වෙන්නේ යට කරන එක. හැම වෙලේම අපි මෛත්‍රිය ගැන කතා කරා එදා. තරහ යට කරනවා. ඒ තරහ යට කරාට ඇතුලේ වෙලාවකට ඇවිල්ලා දත් මිටි කාගෙන ඉන්න වෙනවා මම පෙන්වන්නේ නැහැ. හැබැයි ඉතින් නේද? ඉන්නේ දැන් තේරෙනවද තරහ යට කරන එකයි තරහ අහෝසි කරන එකයි දෙකක් කියලා. නේද? කෙනෙක් පැහැදිලිව දන්නවා නම් අනිත් කෙනා නෙවෙයි මේක කරන්නේ කියලා තව කෙනෙක් එක්ක තරහ යන ස්වභාවයම අයින් වෙලා යනවා. ස්වභාවයම අනිත් අයගේ වැරදි හින්දා තමන්ගේ පැත්තට ඒ පීඩාව එන ස්වභාවයම අයින් වෙනවා. හරියට නිකන් අර වියලි රෙදි කෑල්ලට නම් වතුර උරන ගතිය තිබුණා. ඒක ඉට්ටෙද්දක් නම් වතුර උරන්නේ නැහැ කොච්චර වතුර වැටුණා. එහෙනම් හිතපත් කරගන්න උනන්නේ ඒ වගේ තැනකට. කවදාක්වත් රාගයක් ඇති වෙන්නේ නැති තැනකට පත් කරගන්න ඕන නම් පුළුවන් කෙනෙකුට. ඒක කරගන්නේ විදර්ශනාවකින්. කවදාක්වත් තරහ මාත්‍රයක්වත් ආය ඇති වෙන්නේ නැති තැනකට මේ හිතපත් කරගන්න පුළුවන්. ඒක කරගන්නේ ඔන්න ඔය වගේ විදර්ශනාවකින්. හරිද? එතකොට බලන්න මගේ කියලා කියන දේවල් පිළිබඳව Tamanට අදහසක් ආවොත් පින්නත් මගේ නෙවෙයි හිතුවක්කාරයි කියලා. ඒ ගැන තියෙන බලාපොරොත්තු අයින් වෙනවා. දැන් බලන්න මේ ශරීරය මේ හිත දැන් ඔන්න බලන්න
දැන් බලමු ඒ අදහස් වලින් ජීවත් වෙනකොට ජීවත් වෙන්න අමාරුද කියලා. හරි? කිසිම දෙයක් මට ඕන හැටියට තියාගන්න බෑ. ඒවා මේ ලෝකේ ඇති වෙලා නැති වෙලා යනවා. හරිද? මට ඕන හැටියට නවත්තන්න පුළුවන් කමක් නැහැ. කියන බව දැන් ඔය ටික කරනකොට තේරෙනවා. කෙනෙක් ඔන්න දැන් එතකොට බලන්න මේ සිද්ධ වෙලා තියෙන පටලැවිල්ල හොඳට තේරෙන්න ඕනේ. හරිද? අපේ තියෙන අසරණකම හොඳට තේරෙන්න ඕනේ. දැන් අපි කාට හරි ආදරය කරනවා. මොකද අපේ ඔය ඇයි පැත්තෙනුත් කියනවා අපිට හරිය ආදරය කියලා. දැන් දෙන්නම කියා ගන්නවා මං ආදරේ කියලා කියාගෙන දැන් ඉන්නවා. එහෙම කියාගත්ත අයට මොකද ඔච්චර රිදෙන්නේ? නේද? බලනකොට ආදරය කරනවා කියලා කරන අය රාණ්ඩු වෙන එකමයි වැඩි. මොකද මේ? නේද? මේ අසරණකම තේරුම් ගන්න ඇයි මේ කියලා මං අහනවා. ඔන්න පින්වත්නි අර පදේ වදින වෙලාව කියන්න බෑනේ කොයි වෙලාවෙත් කියලා. ඔන්න ඒ දෙන්නගෙන් එක්කෙනෙක්ගේ හිතක ආදර පදේ වදිනවා. ඒ කියන්නේ යාට ඔන්න හිතේ ආදරේ උපදිනවා. ඒ වෙලාවේ අනිත් එක්කෙනාගේ නෑ. හරිද? දැන් අර ආදරෙන් කතා කරනකොට මෙයා නේද? ජනවයන්ට කියලා සැරෙන් කතා කරනවා. දැන් අරයට ඔන්න රිදෙනවා. ඕක මාරු වෙනවා ආයෙ ටිකක් වෙලා ගියාම. නේද? මෙයාට ආදරේ අඩු වෙලා එයාට තරහ එන ගතියක් එනවා අනිත් එක්කෙනාට. නේද? එයාලා දන්නේ මේක මෙහෙම වෙනවා කියලා. දන්නේ නැති ඉඳ හිතාගෙන ඉන්නේ කෙනෙක්ගේ හිතක් තුල හැඟීමක් ඇති වුණොත් ඒක දිගටම තියෙනවා කියලා. ඒකින්ද එයාලා බලාපොරොත්තු තියාගෙන ඉන්නවා මෙයා මට ආදරේ කිව්වා මෙයා මට බොහොම ලෙන්ගතුව ඉන්නවා අනේ මේක නම් කවදාකවත් නැති වෙන්නේ නැහැ කියලා කලින්ම බලාපොරොත්තු තියාගන්න. නේද? ආදරෙන් කතා කරා තෑගි භෝගයක් ගෙනත් දුන්නා ලෙන්ගතුව හිටියා දුක සැපට බැලුවා අනේ කවදාකවත් නැති වෙන්නේ මට දෙයියෝ දුන්න නේද? දෙයියෝ දුන්නාය මගේ වාසනාවය කියලා කවදාකවත් වෙනස් වෙන්නේ නැහැ කියලා මේකේ බලාපොරොත්තු ඇති වෙනවා. සතුට ඇති වෙනවා. නේද? දැන් බලන්න අර අවබෝධයෙන් ඉන්න කෙනාට පින්නත්නි දන්න කෙනාට කෙනෙක්ගෙන් ආදරයක් ලැබෙනකොට හරියට මෙන්න මේ වගේ දැනෙන්නේ. දැන් බොහොම රස්නෙන් වැස්ස නැති වෙලාවක වැස්සක් බලාපොරොත්තුෙන් ඉන්නවා අපි කවුරු හරි කෙනෙක්. ඒ වෙලාවක හොඳට වහිනවා. දැන් සතුටුද නැද්ද? කෙනෙකුට සතුටුයි. නේද? දැන් හොඳට වහිනකොට සතුටුයි. හැබැයි හොඳට වහිනකොට වැස්ස විඳිනවා අපේ හොඳයි මම බලාපොරොත්තු වෙච්ච වැස්ස වහිනවා. හැබැයි ඒ වහිනාත් එක්කම එයා දන්නවා මේ වැස්ස අනිවාර්යයෙන්ම අඩු වෙනවා වෙනස් වෙනවා පායනවා. එයා එක දිගට වහින්නේ නැහැ කියලා ස්ථිර වශයෙන් දන්නවා. ඔන්න කෙනෙක්ගෙන් ලොකු ආදරයක් ලැබෙනවා. ලැබෙනකොට අන්න එයාට දැනෙන්නේ කොහොමද එතකොට? දැන් නම් හොඳට වහිනවා. හැබැයි මේ වැස්ස ඒක අමුතුවෙන් අපි වීරියක් අරගෙන අමුතුවෙන් හිතුවද මේ වැස්ස පායනවා කියලා? පොඩ්ඩකින් මම මේ වැස්ස පායනවා කියලා හිතන්න ඕන කියලා. නෑ. අවබෝධයක් තියෙනවා අපි පොඩි කාලේ ඉඳන් දැනගෙන. ඒකින්ද වහිනකොටම දන්නවා පායනවා කියලා. කෙනෙක්ගෙන් ලොකු ආදරයක් ලැබෙනකොටම දන්නවා ඒක නැති වෙනවා කියලා. ඒක වෙනස් වෙනවා කියලා. නැති වෙනවා කියලා දන්නවනම් ඒ ගැන බලාපොරොත්තු ඇති වෙයිද? බලාපොරොත්තු ඇති උනේ නැත්නම් බලාපොරොත්තු කැඩෙයිද? බලාපොරොත්තු කැඩෙන්නේ නැත්නම් දුක් ඇති වෙයිද? එහෙනම් බලාපොරොත්තු ඇති උනේ සම්පූර්ණයෙන් ඇත්ත දන්නේ නැති හින්දාද නැද්ද? නේද? මේ ජීවිතේ මහා බලාපොරොත්තු ගොඩක් තියලා පින්නත් මේ වෙනස් වෙන දේවල් වෙනස් වෙන්නේ නැහැ කියලා. ඒකින්ද දන්නේ නැතුව පටලවාගෙන හැම කෙනෙක්ම අසරණ වෙලා දුක් විඳිනවා හරියට මෙන්න මේ වගේ. මම මේ අයගෙන් අහන්න දැන් වයස කීයද? එක එක්කෙනා එක එක ගණන් කියයි. නේද? 20යි 30යි 40යි 50යි 60යි 70යි 80යි කියලා නෑ මං හිතන්නේ කවුරුවක්වත් නේද? කොහොම වුණත් කමන්නේ අවුරුදු 15ක් කියන්නකො තමන්ගේ වයස. මං අහනවා අඩුම ගානේ මේ ලෝකේ තේරුම් ගත්ත කෙනෙක් ඉන්නවද? තමන්ව නෙවෙයි මං අහවලාව තේරුම් අරන් ඉවරයි කියන්න පුළුවන් කෙනෙක් ඉන්නවද? කාට හරි නැගිලා කියන්න බෑ ඔව් ආම්දුරනේ මම මගේ නෝන මහත්තයාව හරියටම තේරුම් අරන් ඉන්නේ. නේද? මම මගේ මහත්තයාව තේරුම් අරන් ඉන්නේ. මම මගේ බොස්ව තේරුම් අරන් ඉන්නේ. මම මගේ අම්මව තේරුම් අරන් ඉන්නේ හරියටම. එහෙම කියන්න පුළුවන් කවුරු හරි ඉන්නවද? මාව අමාරු වැටෙන ඔව් කිව්වොත් එහෙම කවුරු හරි. නේද? කවුරුවත් කියන්නේ නැහැ කියලා දැනගෙනයි මම ඔබ කියන්නේ. ඇයි ඒ? හැබැයි හැමෝම කියනවා මං තේරුම් ගනිමින් ඉන්නවා. කවදාක්වත් මේක කරගන්න පුළුවන් කමක් නැහැ. මේ බලන්න ඔන්න අන්ධයෙක් ඉන්නවා යන්තම් එළිය පේන්නේ යාට. හරිද? අපි හිතන්නකො අන්ධයෙක් ඉන්නවා හරි අමාරුවෙන් තමයි පාට පේන්නේ. පාට පේන්නේ නැති එක්කෙනෙක් ඉන්නවා. ඉතින් එයා මොකද කරන්නේ? හරි අමාරුවෙන් S2 පොඩි කර ගොඩ මහන්සි වෙලා
බලනවා පාටක් හොයාගන්න බලනකොට මෙයා දන්නේ නැහැ මේ කටුස්සෙක් දිහායි බලන්නේ කියලා. හරිද? දැන් කටුසා රතු පාටට ඉන්නවා. දැන් මෙයා හිමින්සරේ බලලා මොකද කරන්නේ? ඔන්න තීරණයකට එනවා මේ නම් රතු පාට කියලා යන්තම් තීරණයකට එනවා. දැන් ස්ථිර කරගන්නවා ආයතරයක් අමාරුවෙන් බලනවා රතු. මෙන්න හෙටු දෙය බලනකොට කහ පාට. අපරාධනේ දර අමාරුවෙන් බැලුවේ. අමාරුවෙන් බලලා කාලය වැය කරලා රතු කියලා තේරුම් ගත්ත ආයතරයක් අමාරුවෙන් බලන තුන කහ පාට වගේ හැබැයි කියලා. හරිද? ඊට පස්සේ මොකද කියන්නේ කහ පාට කියලා ස්ථිර කරගන්නයි දැන් අදහස. අන්ධයනේ පේනවා අඩුවෙන් පේන්නේ. හරි අමාරුවෙන් කරගන්න. කහ පාට කියලා ස්ථිර කරගන්න කියලා හදනකොට මේ පේනවා දුඹුරු පාටයි වගේ. නේද? බලනකොට මොකද වෙන්නේ? අන්ධයා අමාරුවෙන් බලනකොට අර බලපු එක වෙනස් වෙලා. අන්ධයාට පාට පේන තරම්වත් පින්වත්නි අපිට අනිත් අයගේ සිතුවිලි පේන්නේ නැහැ. අනිත් අයගේ හිත දැනෙන්නේ නැහැ. ඉතින් අන්ධයා අමාරුවෙන් අර පාට තෝරනවා වගේ අපි අමාරුවෙන් කාව හරි තේරුම් ගන්න බලනවා. ඉතින් තේරුම් අරගන්න බලලා එක එක සිද්ධි එක දේවල් ගැන හිතලා මොකද කරන්නේ? තීරණයකට එනවා. මෙයා නම් කරුණාවන්තයි කියලා. ඇත්තටම ඉතින් ඒ වෙලාවේ කරුණාවන්තකමක් තියෙන හින්දා මාසයක් දෙකක් ටිකක් කරුණාවන්තව හිටියා කියන්නකෝ. දැන් අර කටුස්සගේ පාට මාරු වෙනවා වගේ අර මනුස්සයා නපුරු වෙනවා හදිස්සි. දැන් මොකද වෙන්නේ? අර කරුණාවන්තයි කියන තීරණය වල මේක නම් මහා පුදුම නපුරු කෙනෙක් කියලා ඔන්න දැන් තේරෙනවා. දැන් නපුරුයි කියලා හිතාගෙන ඉන්නවා. නේද? හිතාගෙන ඉන්නකොට අර පැත්ත ආයෙ වෙනස් වෙනවා. දැන් එතකොට ආයෙ හිතෙනවා අපිට නෑ කරුණාවන්තයි කියලා. ඔය පොත පෙරලෙන්නේ නැද්ද හැම වෙලෙම ජීවිතේ? නේද? ඔන්න බොස් ගැනත් හිතෙනවා, අම්මා ගැනත් හිතෙනවා, තාත්තා ගැනත් හිතෙනවා. මෙයා හොඳයි කියලා හිතෙනවා, නරකයි කියලා හිතෙනවා. මෙයා මට ඊර්ෂ්‍යයි කියලා හිතෙනවා. නෑ ඊර්ෂ්‍යා නෑ කියලා හිතෙනවා. ඉතින් ඕක හොය තමයි මැරෙන කම්ම මේ ඉන්නවා. නේද? බලන්න මේ ජීවිතේ මුලාව කොච්චරද කියලා. ඉතින් වැඩ තමයි. ඕවා කරන්න ගියාම ඉතින් වැඩ අන්ධයට හරියට වැඩ මොකද අර පාට හොයන්න එපා. කොච්චර හේවත් වෙනස් වෙනවා. ඉතින් ඒ වගේ තේරුමක් නැති දේවල් කරන එකල කියනවා මට තියෙන්නේ පුදුම ආදරයක් නේ කියලා කියනවා. නේද? ඒකල කියනවා මට අහවල් ආදරය ඕනෑමයි. ඒක මට ඕනෑමයි කියලා කියනවා. කවදාකවත් දැකලාද ඔය කියන්නේ? කවදාකවත් දැකපු දෙයක් දිල්ලන්නේ? හරියටම කාගේ හරි හිතක ආදරය තියෙනවා කියලා හිතලා දිල්ලන්නේ? දැකලවත් නැති එකක් ඉල්ලනවා. නේද? ඒක නේද වෙලා තියෙන්නේ? එහෙනම් ඊට වැඩිය හොඳ නැද්ද දැකපු දෙයක් ඉල්ලන එක? නේද? එහෙනම් මම පටන් ගන්නකොට කිව්වේ ඉරයි හඳයි කියනලා කරත්තයක් හදන්න ඕනේ කියන එක ඊට වැඩිය හොඳ නැද්ද? ඇයි අඩුම ගාන ඉරයි හඳයි පේන්නවත් තියෙනවා. නේද? ඉරයි හඳයි කියනලා කරත්තයක් හදන්න ඕනේ කියලා කියනවා නම් ඒක හොඳයි. අනුන්ගෙන් ආදරයක් නේද? නොවෙනස් ආදරයක් ඉල්ලනවට වැඩිය ඉරයි හඳයි කියනලා කරත්තයක් හදන්න. ඒකයි මම කිව්වේ. අරකට මට කිව්වා නම් එහෙම කවුරු හරි මෝඩ කතාවක් කිව්වා කියලා කරන වැඩේ ඊට වැඩිය ලොකු මෝඩ වැඩ. නිග්‍රහ කරන්න පුළුවන් උපරිම ඔන්න මම අද නිග්‍රහ කරා. නේද? ඇයි ඒ නිග්‍රහ කරනවා කියන්නේ? මම නෙවෙයි යෝග කරේ. නේද? මොකද්ද? මේක තමයි වෙන්නේ අපේ ජීවිතේ අපි ළඟ තියෙන මහා මුලාවල්. මේ මහා මුලාවල් හින්දා අපිට මේ ලෝකේ මහා සුන්දර විදියට, මහා සැප විදියට, මහා බලාපොරොත්තු ඇති කරගෙන ඒ බලාපොරොත්තු ඔස්සේ මහා වේගෙන් හඹාගෙන යනවා මිරිඟුවක් පස්සේ යන මුව වගේ. අර ධර්මයේ තියෙනවා මිරිඟුවක් පස්සේ යන මුව කිව්වට අපි ගණන් ගන්නවත් නැත්. ඉතින් ගණන් ගන්න හිතෙන්නේ නැහැ. ඇයි? මේක පැහැදිලි වුණේ නැහැ. දැන් අඩුම ගානේ පැහැදිලි වෙනකොට හිතෙන්න ඕන මං යන්නේ මිරිඟුවක් පස්සේ තමයි. නේද? ඔය ටික කියනකොට දැන් තේරෙනවද එහෙනම් ඔය විදියට අනුන්ගේ ජීවිත, අනුන්ගේ හිත, තමන්ගේ ජීවිත, තමන්ගේ හිත කියලා තියෙන දේවල් පිළිබඳ තත්ත්වාකාරයෙන් කෙනෙකුට දැනුණොත් ඒ කිසිම දෙයක් ගැන බලාපොරොත්තුවක් ඇති වෙන්නේ නැහැ. එතකොට මේ ජීවිතේ වරදීද කොහොමද අපි දරුවෙක් හදන්නේ කියලා ඔන්න කල්පනාවක් එයි. අවසාන කාරණා මම මේ කියන්න හදන්නේ ලොකුම ප්‍රශ්නේ හින්දා. එතකොට ජීවත් වෙන්න බැරි වෙයිවද? දැන් ආදරය ඇති වෙනකොට කෙනෙක්ගෙන් වැස්ස වගේ දැනුණා. ඉතින් ආදරය ඉතින් වැස්ස වෙලාවට ඉතින් වැස්සෙන් ගන්න තියෙන ප්‍රයෝජනෙ ගත්තා. එයා දැනගෙන ගන්න මේක පායනවා කියලා. බලාපොරොත්තු නැහැ. දරුවෙක් හදන්නේ කොහොමද කියලා කල්පනා කරනකොට දැන් ඔන්න මල් පැලයක් හදනවා අපි ගෙදර. ගෙදර මල් පැලයක් හදනකොට වතුර දැම්මොත්, පොහොර දැම්මොත්, අවශ්‍ය වෙලාවට අවුවෙන් තිබ්බොත්, අවශ්‍ය වෙලාවට හේවණෙන් තිබ්බොත් ගහ හොඳට හැදෙනවා. හැබැයි ඔන්න අපේ ගෙදර උත්සවයක් ඇවිල්ලා. උත්සවයක් ආපු වෙලාවක අපි ගිහිල්ලා ওই මල් පැලේ ළඟට ගිහිල්ලා කියනවා මේ මමයි වතුර දැම්මේ, මමයි පොහොර දැම්මේ, මමයි ඔක්කොම සප්පායම් කරේ. දැන් මගේ උත්සවය ඇවිල්ලා තියෙන්නේ
හෙට වෙනකොට මල් පහක් පිප්පුවේ නැත්තම් බලාගන්න. එහෙම කියයිද? කියන්නේ නැහැ. ඇයි කියන්නේ නැත්තේ? අපි හොඳටම දන්නවා වතුර දැම්මොත් පොහොර දැම්මොත් සැලකුවොත් හොඳට හැදෙනවා. හැබැයි මල් පුප්පන්න අපිට කිසි අයිතියක් නැහැ, ගහටත් නැහැ. ඒ වගේ පින්වත්නි යහගුණ කියලා දුන්නොත් හොඳින් සැලකුවොත් වෙලාවට හැමදේම කරලා දුන්නොත් දරුවෙක් හොඳට හැදෙනවා. හැබැයි ඒ අම්මා තාත්තා දන්නවා මෙයා ඉංජිනේරුවෙක් කරන්න, මෙයා දොස්තර කෙනෙක් කරන්න අනිවාර්යෙන් මට පුළුවන් කමක් නැහැ. මෙයාගේ හිතේ හැඟීම් ඇති කරවන්න මට පුළුවන් කමක් නැහැ. ඒකට අවශ්‍ය කරන හේතු ටික දාන්න විතරයි තියෙන්නේ. දැම්මොත් හැදුනොත් හැදෙයි, නැත්තම් කරන්න දැන් ඒක සම්පූර්ණයෙන් බලතල මට තියා ඒ ළමයටවත් නැහැ. එයාට ඉංජිනේරුවෙක් දොස්තර කෙනෙක් වෙන්න අවශ්‍ය කරන සියලු දේ මම ලං කරලා දුන්නොත් සිද්ධ වෙයි. හැබැයි නොවෙන්නත් පුළුවන්. හරියට මල් පිපෙන්නත් ගහේ ඉඩ තියෙනවා. නොපිපෙන්නත් ඉඩ තියෙනවා. ඒක මම දැනගෙනයි මල් ගහ හදන්නේ. ආන් ඒ හැඟීම තමයි දරුවෙක් හදනකොට තියෙන්නේ. ඒකට මාරාන්තික උපවාස අම්මලා තාත්තලාගේ නැහැ. හැබැයි යුතුයකම් ටික ඔක්කොම කරනවා. යුතුයකම් ටික ඔක්කොම කරනවා. මේ ජීවිතෙත් කිසිම ප්‍රශ්නයක් නැතුව ජීවත් වෙනවා. හැබැයි යමක් ලැබුණා කියලා උද්දාමයටපත් වෙන්නෙත් නැහැ. යමක් නොලැබුණා කියලා නේද? දුකටපත් වෙන්නේ. දැන් මම බණ පටන් ගන්නකොට කිව්වනම් යමක් ලැබුණාම උද්දාමයටපත් වෙන්නෙත් නැතුව, යමක් නොලැබුණා දුකටපත් වෙන්නේ නැතුව ඉන්න කියලා ඒක හරියන්නේ නැහැ. හැබැයි ඔය වගේ විදර්ශනාවක් වැඩුණොත් එහෙම ඉන්න පුළුවන්ද බැයිද? ඔය විදර්ශනාව ඇති වුණොත් බලාපොරොත්තු ඇති වෙන එක නවතිනවද නැද්ද? අනිවාර්යයෙන්ම නේද? ඒක කරනවා නෙවෙයි එතකොට බලාපොරොත්තු ඇති වෙන්නේ නැති තත්ත්වයට හිතපත් වෙනවා. බලාපොරොත්තු ඇති වෙන්නේ නැත්තම් බලාපොරොත්තු කැඩෙන්නේ නැහැ. බලාපොරොත්තු කැඩෙන්නේ නැත්තම් දුක් නැහැ. මන් දන්නේ මම අර කලින්ම අභියෝගයක් කරා. දැන් මොකද කියන්නේ? මේ දේ කළොත් මේ දේ වෙනවාය කියලා අභියෝගයක් කරා මං බණ ඉවර වෙනකොට Tamanට දැනෙන්න ඕනේ කියලා කරන්න දෙයක් තියෙනවා. මට කරන්න දෙයක් තියෙනවා. අහන්න විතරක් නෙවෙයි කරන්න දෙයක් තියෙනවා. මොකද්ද කරන්න ඕනේ? මේ ශරීරය, මේ හිත, අනුන්ගේ ශරීර, අනුන්ගේ හිත අවබෝධ කර ගැනීම සඳහා අවශ්‍ය කරන මෙනෙහි කිරීම කරන්න ඕනේ. ඒක දැනගන්න ඕනේ, දැනගෙන මෙනෙහි කරන්න ඕනේ. ඔය භාගෙට කිව්වේ ඕකේ තියෙනවා චක්කුං අනත්තා, සෝතං අනත්තා, ගානං අනත්තා, ජීවයා අනත්තා ආදි වශයෙන් සම්පූර්ණයෙන් මේක අවබෝධ කරගන්න අවශ්‍ය කරන කමටහනක් තියෙනවා. ඉතින් ඒවා ගුරුවරු ඒකයි කියන්නේ ධර්මය හොයන්න, හොයපු ධර්මය Taman ධාරණය කරගන්න, ධාරණය කරගත්ත ධර්මය වචනයට පේලියට ගලාගෙන ඉඳලා Tamanගේ පැත්තෙන් හදාගන්න. ඒ ටික හොඳට දැනගෙන මතක තියාගත්තට පස්සේ රුක්ක මූලයක් අරඤ්ඤයක් ශුන්‍යාගාරයකට ගිහිල්ලා මනසානුපෙක්කිතා, සුතා දතා වචසා පරිචිතා, මනසානුපෙක්කිතා. අන්නේ මනසින් දකින්නකොට මේ වෙනකන් අපිට මේ ලෝකේ දැක්ක හැටි, මේ ලෝකේ පේන හැටිට කියනවා අපේ දෘෂ්ටිය කියලා. ආන් ඒ දෘෂ්ටිය ඍජු වෙනවා කියලා කියන්නේ මොකද්ද? නිවැරදි දැක්මකට එනවා. නිවැරදි දැක්මකට ආපුවාම පින්වත්නි, පෙර ඇති දුක් ඇති වෙච්ච තැන්වල ඇති වෙන්නේ නැහැ. පෙර තරහ ඇති වෙච්ච තැන්වල තරහ ඇති වෙන්නේ නැහැ. ඇති කරගන්න නැතුව ඉන්නව නෙවෙයි, ඇති වෙන්නේ නැහැ. පෙර එරිච්ච තැන්, පෙර වැටිච්ච තැන්වල වැටෙන්නේ, එරෙන්නේ නැහැ. Tamanට ලෝකයේ තත්වාකාරයෙන් ඇත්ත තත්වයෙන් හැඟෙනවා, දැනෙනවා. එතකොට අනුන්ගේ දුක් ඇතුළට එන්නේ නැහැ. මේ තරම් විශාල නිදහසක් භුක්ති විඳින්න, මේ තරම් විශාල ගැලවීමක් ගැලවෙන්න අවශ්‍ය කරන සියලු දේ ඔබ අප සතුව තියෙනවා කියලා සතුටු වෙන්න. අන්න ඒක හිතේ දරාගෙනයි පින්වත්නි මම අවසාන වරට මතක් කරනවා. ඔන්න ඔය වගේ මේ ධර්මයෙන් Tamanට සියලු සැනසීම ලබා ගන්න පුළුවන් කියලා Tamanට දැනිලා, ආන්ගේ දැනීම හිතේ තියාගෙන අනේ මට මේ සියලු සැනසීම මේ කිසිවෙන් දෙයකින් ලබා ගන්න බෑ කියලා ඒ දැනීම Tamanට තේරෙනකොට කියනවා ಗುಣ දැන පැහැදෙනවාය කියලා. ආන්ගේ ಗುಣ දැන පැහැදිලා තමයි අපි බුද්ධං සරණං ධම්මං සරණං සංඝං සරණං ගච්ඡාමි කියලා සරණාගමනයක් ඇති වෙන්නේ. එතකොටයි නිවැරදි සරණ ඇති වෙන්නේ. තාම කරගෙන නැහැ. ඒ වුණාට සරණාගමනය ඇති වෙනවා. හරිද? ඒ විතරක් නෙවෙයි, ආන්ගේ ගුණය දැනුණාට පස්සේ තමයි මේ චිත්ත අභ්‍යන්තරයෙන් හැඟීමක් එන්නේ. මම යමක් කණ්ඩ ඉස්සෙල්ලා, මම යමක් කාට හරි දෙන්න ඉස්සෙල්ලා ඒකේ අග්‍ර කොටස බුදුරජාණන් වහන්සේ පූජා කරන්න. පූජා හැඟීම එන්නේ ගුණ දැන පැහැදුනාට පස්සේ. ඉන් මෙහා කරන පූජාවලින් කිසියම්ම පළක් නැහැ. කිසිම හැඟීමක් නැතුව ලස්සනට ඇඳගෙන ඇවිල්ලා තාලෙට පහන් ටික එහෙම අරන් ගිහිල්ලා
කොහෙන් හරි තියලා කිසියම්ම බුදුරජාණන් වහන්සේ ගැන හැඟීමක් නැතුව, ධර්මය ගැන පැහැදීමක් නැතුව, සංඝයා ගැන හැඟීමක් නැතුව පුද පූජා කරාට විතරක් වැඩක් වෙන්නේ නැහැ. ඒ පූජාව එන්න ඕන අභ්‍යන්තර කවුරුවත් කරපින්ද, අම්මා කරපින්ද, තාත්තා කරපින්ද නෙවෙයි. ඇවිල්ලා නිකන් නේද? සෝස්ත්‍ර කියනවා වගේත් නෙවෙයි. ඇතුලාන්ත හැඟීමකින් මම මේ ඇනුම්පද කියනවා නෙවෙයි, නොකියනවත් නෙවෙයි. නේද? ඇයි මේ ඇනෙන්න ඕනේ? ඇනුම්පද කියන්නේ ඇනෙන පද නේද? මොකද මේවා අපි දැනගත යුතුයි බෞද්ධ විදිහට. ඇයි අපි මේක හරියට කරන්න ඕනේ? හරියට කරන්න නම් ඉස්සෙල්ලා හොයන්න ධර්මයෙන් සැනසීමක් කියලා එකක් තියෙනවලු. ඒක හැදෙන්නේ කොහෙන්ද කියලා. ඒක හොයාගත්තට පස්සේ තමන් ඒක හදාගන්න ඉස්සෙල්ලා තමන් හිතේ මහා ශ්‍රද්ධාවක් උතුණා. අනේ බුදුරජාණන් වහන්සේ. අනේ මට මොන දෙයකින්වත් ලබා ගන්න බැරි සැනසීමක් ලැබෙනවා නේද මේ ධර්මයෙන් කියලා තමන්ට ඇතුලාන්තයෙන් ඇතිවෙන හැඟීම ජනිත කරගන්න. එවැනි හැඟීමක් ජනිත කරගන්න මේ වගේ බුද්ධිමත් පිරිසකට ඒ තරම් වෙලාවක් යන්නේ නැහැ. ඒකින්ද හැමෝටම අපි කරන එකම ආරාධනාව තමයි තත්වාකාරය දැනගන්න අවශ්‍ය කරන බුදුරජාණන් වහන්සේගේ ධර්මය තමන්ට සමීප කරගන්න. ඒ සමීප කර ගැනීමෙන් හැරෙන්න කවදාක්වත් ස්ථීර සැනසීමක්, ස්ථීර නිවීමක්, ස්ථීර විවේකයක්වත් අඩුම ගානේ ලබා ගන්න පුළුවන් කමක් නැහැ. ඒකින්ද හැමෝම වෙනුවෙන් අපි ආරාධනා කරන්නේ හැමෝටම මතක් කරගෙන තමන්ගේ ජීවිතයට උතුම් බුදුරජාණන් වහන්සේගේ ධර්මය එකතු කරගන්න අවශ්‍ය කරන ආශිර්වාදය ලැබේවා. සියලු දෙවි රැකවරණයෙන්, ත්‍රිවිධ රත්නත්‍රයේ ආශිර්වාදයෙන් සියලු දෙනාටම උතුම් බුදු පියාණන් වහන්සේගේ ධර්මය තමන්ගේ ජීවිතයට එකතු කර ගැනීමෙන් ලැබෙනා වූ සැනසීම කොපමණක්ද යන බව දැනේවා. එවැනි වූ හිතක තියෙන නිවිච්ච ස්වභාවය, සමාහිත ස්වභාවය මේ චිත්තසංතාන වලට දැනේවා. මේ ඇත්තන් මේ ලෝකෙට ජනිත කරපු දෙමව්පියන්ට පවා ඒ උතුම් සැනසීමෙන් සැනසෙන්නට අවශ්‍ය කරන ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා. හැම දිනාගේම චිත්තසංතානයන් වල තියෙනා වූ සියලු අකුසලයන් දුරු වේවා. සියලු කුසලයන් ජනිත වේවා. බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා නිවී සැනසී වදාලා වූ උතුම් නිවනින් සැනසෙන්න මේ ඇත්තන්ට මේ ධර්ම ශ්‍රවණ, මේ ධර්ම දායකත්වයම ආනිසංස ධර්මය හේතුවක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරං.